अभी यदा मम एकल कला नमत मम आयसरा इतने इंदगन इन्न मैं आप रेट्स गन कथा करे विदेशी विनिमय वेलंदपल के मुकद्दे विदेशी विनिमय वेलंदपल यदि आप मन विधियत हेसरेन्ने गणदिन कार्य हेसरेन्ने बैंक हेसरेन्ने बैंकोट दिन प्रयोजन मुकद्द ये गांट आप कथा कला विदेश विनिमय वेलंदपल मार्केट के दी बैंक के कार्य बारे मनवा दिखला तो बारे में गणित कतार द पिकवा दृश्य पारे ने डुअल कंट्रोल ऐके ने अभी फ्रंट ऑफिस से गई बैक ऑफिस से भी थी ना फ्रंट ऑफिस से किंग कराने डीलिंग ऑफिस से कोगे बैक ऑफिस से किंग अरे अरे डीलर्स लगे दाप डील टिकट्स लो मेरा इमेज जगह दा मैं मिल कथने वक्र मिल कथने वक्र मिल कथने की लखियाने में वक्र मिल कथने की लखियाने वैल्यू ऑफ अ करेंसी ने ठीक है ने राटे देशीय मुदल एक क्या एक एकक डॉलर्स की ये देखी ला संधान की ला देशीय मुदल एक के एकक डॉलर वाटना कर यूएस डॉलर वाटना कर एक तमाई वक्र मिल कथने की लखियाने उदाहरण क्वेश्चन जीबीपी यूरो ऑस्ट्रेलियन डॉलर्स न्यूजीलैंड डॉलर्स ये वैन आपको वक्र मिला कथन है अभी क्या है जीबीपी एक अक्ष समान है यूएस डॉलर्स एक ऐसा समान है पवाई के ला जीबीपी एक अक्ष समान है यूएस डॉलर्स एक ऐसा समान है पवाई इतनों दी इतने दी जीबीपी का तमाई बेस करेंसी का तंपाद का व्यवहार मुदल कोटेड में व्यवहार में मैं कोटेड करेंसी खतने के लिए मुदल खतने के लिए मुदल डायरेक्ट कोट है कि दिखाने रिज्यूम ले खतने की दिखाने यम किसी रात के देशीय मुदल डॉलर यूएस डॉलर एक कट देशीय मुद्रे वटना को किया दिखेगा जहाँ पे लंका वगैरह डॉलर थी नहीं मां यूएस डॉलर एक क्या ने श्रीलंका रुपीस देशीय हतरा राइट एक एविल ना रिजु मिला खाते नहीं इधर पास यहाँ पे क्या ना जाता एक्सचेंज रेट्स क्या ना जाता एक्सचेंज रेट्स को हम देखते नहीं केला बिडिंग एंड ऑफरिंग के ने मुकाद्दे के लिए कथा केला बिडिंग के लिए क्या ना लांसुसा आर्पन के ने मुकाद्दे के लिए कथा केला लांसुवा के ने बिडिंग के ने बाइंग रेट का परचेस रेट का ऑफरिंग के ने सेलिंग रेट का एमनतन विकुलना मिला बिड सह ऑफर वाले कोहमद अभी करेंसी कोट करने यानी फिगर के कोट करने के लिए तभी कथा केला अभी को 1.3275 केला यूरो यूएस डॉलर्स रेट टैग के नाम 1.3275 केला अरे 0.75 तमाई अभी क्या ने पॉइंट्स अंतिम इलाका अंदर का तमाई पॉइंट्स राइट अरे पालिवनिटी का बिग फिगर 1.32 के ना बिग फिगर है लुकु मुदला अंतिम का तमाई पॉइंट्स एम नत्तंग अपि बैंकवी व्यवहार अपि कियनो पिप्स कियला मे मतलब फॉरेन एक्सचेंज व्यवहार करन्ने पिप्स कियला अपि कियन्ने राइट इदर पिप्स कियला कियन एक अब ගොඩක් ලාට पिप्स වලින් තමයි चेंज වෙන්නේ අපි කස්ටමර්ස්ට පොඩි චාන්ස් එකක් දෙන්නේ पिप्स වලින් राइट නැතුව बिग फिगर එකට අත ගහන්න යන්නේ නැහැ හරි දැන් එතකොට बिड ऑफर मामा पुरी उदाहरण आ गया कला इधर पास आप इकने गत्ता फॉरेक्स फंडामेंटल्स एक अने विदेशी विनिमय संबंध है मूल धर्म इतने आप इकने गत्ता ट्रेड डेट टेक अने ट्रांसैक्शन एक विने डेट टेक इगा उटे वैल्यू डेट्स मंकुआ में वैल्यू का हम भी न दावसे है टीटे विका विनाशन एक अत्तमाई कैश कैश क्या अने ट्रांसैक्शन डेट टेक ये दिमाग वाले भी देना होना अभी क्या ना क्या कैश मुदल इतना अदम देना
अनेक टॉम टॉम क्या ने हिट है हिट तमें वैल्यू वेने हिट वैल्यू वेने वाला ट्रांसैक्शन डेट टी प्लस वन इगा वट स्पॉट क्या ने टी प्लस कोच्चर रहते स्पॉट वैल्यू का क्या ने टी प्लस टू टी प्लस टू वेरी गुड अभी तो हमें चल रहा गांगटी ने क्या पुआ के क्या ने किया रिवीजन ने का මේ ඔයගොල්ලන්ට ඇහුනෙත් නැහැ කියලා මොන හරි සිස්ටම් අප්සෙට් දාන්න නැහැ කියලා. රයිට්. ඕකේ. එතන T+2 කියන්නේ ස්පොට් එක. එතන අනුපාතය. රයිට්. එතකොට ෆෝවර්ඩ් කියන්නේ වැලියු දවස් දෙකකට වඩා වැඩි නම් ඒක අපි කියනවා ෆෝවර්ඩ් කියලා. ඊට පස්සේ මම මේ මතකින් කියන්නේ හරිද? නෝට් එකක් නැතුව මතකින් කියන්නේ මම ඔයගොල්ලන්ට උගන්වපු ටික දැන් ඊට අමතරව කරා නම් පොඩ්ඩක් කියන්නේ. ඊට පස්සේ අපි ගණන් ගත්තා මිඩල් රේට් එක මධ්‍ය අනුපාතය. मध्य अनुपात मैं कहूँ मैं स्पॉट सॉरी मिडिल रेट अभी पर्चेस रेट अड़ेनो मध्य अनुपात मार्जिन ने अड़कर बाइंग रेट मध्य अनुपात मैं मिडिल रेट मार्जिन ने कर ला सेलिंग रेट हम जिससे अभी मतगति आगो ना अभी ගන්න කොට හරි විකුණන කොට හරි බිස්නස් එක කරද්දී අපි යන්න ඕනේ එක තියරි එකක් උඩ buy low sell high buy low sell high ඒ කියන්නේ අඩුවෙන් ගන්න වැඩියෙන් විකුණන්න. ගෙවල් ගාව තියෙන කඩේක සුරුට්ට කඩේක පෙට්ටි කඩේක ලොකු grocery එකේ ඕගොල්ලෝ ගියාම කඩේ මුදලාලි ඒ කඩේ මුදලාලි මම දන්නේ අපි චූටි කාලේ නම් දැන් නැහැ අඩුවයි හැබැයි अभी चोटी काले हेटिया में अभी गेवल गाँव तो ना कड़िया का पेमेंट से पड़ी काले पुटी पुटी देवल दूगे ने अन्य इतने तरह में बुलटे का गंड पुटी यार मुरुकु पैकेट का गंड पांगिरिया गेंद अम्म के वह हम दूगे ने ना एक आदेट एक आदेट बुदला रही थे मैं कब दवा का तेमिया मंथन है मेरने कांगवर अधीन ने तेरे शर्ट टैक का दिन ने अली बड़े किटी को तेरी इधर आगे ना मैं वही इन मिनियाँ මංගිතන්නේ ඒ මනසට බැංක් account එකක්වත් තිබුණාද කියලා. ඒ මිස ඔක්කොම කරන්නේ cash වලට. ඒ කඩවලට කරන්නේ cash වලට කරන්නේ. එතකොට ඒ මිනිස්සයා ඔය කිසි දෙයක් ඉගෙන ගත්තේ නැති වුණාට එයා එක මූලධර්මයක් අනුගමනය කරනවා. මොකද්ද? එයා අනුගමනය කරන්නේ buy low sell high. එයා කඩේට බඩු ගන්නේ අර මේ එන van වලින්, lorry වලින් sales rep ලගින් බඩු ගන්නේ අඩුවට. या मार्जिन ने कहती है ना विकुलनो एक इंग यहाँ की प्रॉफिट टेक करनो एक कम दे तमाई मैं बैंक बोला अभी सिद्ध करने फॉरेन एक्सचेंज ना करते के बेहद लेने दे तो मैं लोगों देवल ने मैं मेवा अब एक कम दे थे ने अभी अपे सामान्य जीवित है अभी मेवा मैं हदा करनो ना हदा के ना अभी मेक कौन बंदे बिन्ने के දැන් අපි බලමු TT rate මේක මං කළා එද TT rate එගෙන් පෙත්තන් spot rate TT rate දෙකම එකයි right TT අනුපාතය TT rates කියන එක හරි common මොකද බැංක් එකට කෙනෙක් ඇවිල්ලා කියනවා මිස් මට මේ සල්ලි ටික TT කරලා අරින්න ඕන TT අරින්න ඕන TT අරිනවා නම් දැන් නම් ඒකත් බෑ නේ ඒකත් දැන් restrictions තියෙනවා එහෙම නැත්නම් TT අරිනකොට මේ restrictions अभी तुना अभी मे फॉरवर्ड रेट अभी मेरा तावकालिकाय चक्रेय मे श्रीत तावकालिक अभी तीन अभी मे इकोनॉमी की दें अवपातने नमुत दंड इकोनॉमिक्स कर डिग्री कर मैं इकोनॉमिक्स अर्थम ओनम देख अवसान अवपाते आवट पे जीरो
रटक देखला तीन रटक विनाश विलाम गिहिल्ला रट नास्तिला गिहिल्ला අකුලගෙන ගිහිලා තියෙනවා කියලා අපේ සම්මා අපේ භාෂාවෙන් කියන අකුලගෙන ගිහිලා තියෙනවා කියලා නෑ මෑත කාලේ හොඳම උදාහරණ මොකද්ද ඔයගලන්ට ගන්න පුළුවන් ඔයගලත් මතකේවා ග්‍රීසිය ග්‍රීසියේ සෑහෙන ලොකු ආර්ථික අවපාතයක් ඇති වුණා මුදල බල්ලටම ගියා සල්ලි අච්චු ගහ ඒගොල්ල තියාගත්තා තව තව අගහදේට ගියා අපි ඒකට තමයි යන්නේ යන්නේ ඒක වෙනම දෙයක්. රයිට්. නමුත් අපි ඒ தத்துவෙකට දැන් ඒ ග්‍රීසි ඒ தத்துவෙකට වැටුණා. අද වෙනකොට එනවා. ඕක හොඳම දෙයක් තමයි ඕනම මේ ඔය ප්‍රස්තාරක අපි පල්ලෙහාටම ආවට පස්සේ පල්ලෙහාම ලක්ෂයකට පස්සේ මේක ආපෝ කර්බ් එක නගින්න ගන්නවා. කර්බ් එක නගිනවා. නගිනකොට මේ ඔක්කොම ආපෝ යථාර්ථයකට පත් වෙනවා. अबे बाहिन तरह एक मटन नगीने ने, हमको तो अभी ट्रेमेन नगीने ने, है ना? अरे देखें तो मेकर गाने देवल, अदर उन नाटे अभी इस तरह टे प्रोजना बिनो, नहीं? ये तो बोलते मैं टीटी रेट टैक के लगे आने स्पॉट रेट टैक में, ये क्या ना अभी स्पॉट गेवान ने, सामान्य गेम से देखा रहने मैं ගෙලට කියලා දවසම මට කියවන්නම වෙයි මේක යාට එකතෙන් ඕපන් කරලා මේව හදන්න කියලා මට හදන්න තේරෙන්නේ නැහැ මට සිංහල මේක දාන්න දෙන්නේ නැහැ අනේ මේ මට කරපු උදව්වට ඉතින් කියන්න බෑ මේ ස්ථානේ දීම කියලා අර මම කිව්ව ඉංග්‍රීසියක සිංහලට සමය කරනකොට ස්පොට් කිව්වම ස්ථානේ නේ එතන නමුත් ඒකට මේ වචනේ එතන අනුපාතයයි සාමාන්‍යයෙන් කිව්ස් ගන්න ලබන්නේ එතන අනුපාතය 90යි එතන අනුපාතය 90යි මේ ප්‍රධාන වශයෙන් සිදු කරන්නේ ඇයි මේ ස්පොට් කියලා අපි දෙන්නේ value 2 days value 2 days කියන්නේ අපිට ඕනම දෙයක් අපි අතින් වැරද්දක් කරනොත් ඒක නිවැරදි කිරීමකට ප්‍රමාණවත් කාලයක් තබා ගන්න. එම් කිසි නිවැරදි කිරීමක් කරන්න උනා නම් ඒකට ප්‍රමාණවත් කාලයක් තබා ගන්න. දැන් අපි සමහරට රක් ගාලා අපි හදිස්සිය ඒවට අරනවා. එරියට උලංගේ ඔෆිසර් මැනේජර් චෙක් කරනවා. චෙක් කරද්දී අහුවෙන කතා කරලා අහනවා. කෑක් ගහලා අයි මේ මොකද මේ හර්ෂි මේවා දැක්කේ නැද්ද මේ මොකද මේ අරගෙන තියෙන රේට් එක වැරදිනේ. මේ රේට් එක වැරදිනේ මේක වැරදි කියලා කිව්වම දැන් දවල් ගිහිල්ලා මැසේජ් එක. අහුවෙන්නේ හවස පහට පහවට. එන්ට වැලියු එක තියෙන ස්පොට් තව දවස් දෙකකින් වෙන්නේ අපිට ඉමීඩියට්ලි පුළුවන් මේ අවස්ථාවේදී කරෙක්ෂන් එක කරන්න. ප්ලීස් ඉග්නෝර් අවර් මැසේජ් ඔන් තජස් අදේ and the correct message should be should read as කියලා උනාලුත් මැසේජ් එක කරා. ඉවරද කිරීමට සහභාගී වෙන්න හැබැයි ඕක කැෂ් වුණා නම් දෙවියන්ගේ කැමැත්ත උඩ තමයි රිවර්ස් කරගන්න වෙන්නේ. अरे बोल दी ला अरे मेरे आलिया अरे कहना तू वरद दाने हाँ ठीक है अभी अरे मैं मुस्लिम रटा वाला अभी काले पेरे कर भी इंदा ये वाके देख ली अभी बायफ्सा करने का वो ठीक है मगे काटर देख दम पुरु दिला उरु दहेज़ फिर से एक आला आहला किये ना अभी देंगे वो कहीं दोस्त लग किये ना देंग मेहदीत යන්නා සේ කැමැතු වෙලා වුණා හරි හරි ගියොත් හරි ගියා නැත්නම් කලස් හරි ඉදර ඔය මේකෙදි අපිට දවස් දෙකක් තියෙනවා රයිට් කොහොමද තාක්ෂණීය දියුණුවත් එක්ක මේ වැදගත්කම කාලයත් එක්ක වෙනස් වෙන්න පුළුවන් මේකෙදින ප්‍රධානම කරුණ තමයි මේ අරමුදල් අපි නොස්ට්‍ර account එකේ මේ අවශ්‍ය අරමුදල් අපි ඒ භෞතික චලනය ෆිසිකල් මූවමන්ට් එක ෆන්ඩ්ස්ල අපිට දවස් දෙකකින් තමයි කරන්න ඕනේ. දැන් අපිට කාලයක් තියෙනවා ෆන්ඩ්ස් ටික ෆන්ඩ්ස් මැදි නම් account එකේ ෆන්ඩ්ස් ටික අපිට ෆන්ඩ් කරගන්න කාලෙකුත් එනවා. right? ඒ ASIC ෆන්ඩ්ස් සඳහා මුදල් ගෙවීම TT වටිනාකමක් ලබා දී අතර ප්‍රධාන වශයෙන් අදාළ ගිණුම් සඳහා අරමුදල් සපයීමට ප්‍රමාණවත් කාලයක් ඉතිරි වෙනවා. ASIC වලත් අර විදිහටම තමයි වෙන්නේ. right? එතකොට
මේ වගේ මට අපි මේ ට්‍රෙෂරි එක දෙනවා TT buying TT selling කියලා rates දෙනවා right okay දැන් නොස්ට්‍රෝ ගිනුමකට දැන්ටමත් ලැබිය ඇති අරමුදල් පරිවර්තනය කිරීම සඳහා දැන්ටමත් බැංකුවට අරමුදල් ලැබිය ඇති බැවින් TT මිලදී ගැනීම අනුපාතයට පරිවර්තනය කරන්න ඕන TT මිලදී ගැනීම අනුපාතයට තමයි පරිවර්තනය කරන්න ඕනේ මොකද ඇත්තටම අපි දැන් සල්ලි ඇවිල්ලා තියෙනවා ඒ වුණාට බැංකස් වල ඉන්න කට්ටිය ට්‍රේඩ් එකේ ඉන්න කට්ටිය ට්‍රෙෂරි එකේ ඉන්න කට්ටිය මම හිතන දැනුත් එහෙම වෙන්නේ ඇති ඉස්සරනම් ඊට බොහොම දරුණු විදිහම තිබුණා අපිට ට්‍රේඩ් එකේ කට්ටියට එහෙම කරන්නත් බැහැ අනේ අර TT රේට් එකටත් TT බයින් රේට් එකටත් වඩා අඩු රේට් එකක් තමයි අර එක්ස්පෝටර්ස්ලට දෙන්නේ ඒ මිනිහා තේබවලා ඒවට පොර දාලා දුක් විඳලා සමකරුවන්ගේ ප්‍රශ්න මැද්දේ ඒ ස්ට්‍රයික් වලට වුණ දීලා වටේ නැති බාධක මැද්දේ ඒ ටික එක්ස්පෝර්ට් කරලා ලැබෙන සල්ලි එළියු තවත් ගානකට ගහනවා බැංකුව. අනේ එනෝ කියන්නේ නැවට. රයිට්. අර මනුස්සයන්ට හොඳ රේට් එකක් ලැබෙන්නේ නැහැ. ඇත්තටම දැන් අපිට ඔස්ට්‍රේ කවුන්ට් එකේ සල්ලි ආපු හින්දා තමයි අපි මේ ට්‍රාන්ස්ෆර් කරන්නේ. අපි හරියටම දෙන්න ඕන වැඩි වැඩිම එක නම දෙන්නේ අඩුම එක. හරි. ඒ වෙදින් යන කතා නොකරෙමු. මන්නම් හිතන්නේ බැංකුව වලට මීට වඩා ගැන හිතනවා බැංකුව මීට වඩා ඔකේ එක්ස්පෝටර්ස්ලට අඩු ගානේ දායකත්වය දක්වනවා නම් ඒ තත්ත්වයකට වේදිකර දැන්නේ මේක අර මම ජීසු මහණෙත් කිව්වා ඒ සින්දුව තමයි කියන්න තියෙන නන්දා මාමේ කියන වගේ අනේ අපි කවදාවත් හිනෙමුද මේ රටේ කියලා තමයි අපි හිතාගන්න වෙන්නේ රයිට් මෙව TT මිලදී ගැනීම සහ විකුණුම අනුපාත මධ්‍ය අනුපාතය මත අද නම් ස්ථාවර කරලා ලාභාන්තිකයක් සඳහා සකස් කරලා තියෙනවා රයිට් ෆෝර් එක්සැම්පල් මිඩල් රේට් ෆෝර් US ඩොලර් LKR is 127.50 මධ්‍ය අනුපාතය එතකොට බැංක එක 125 තමයි මාජින් එකක් තියාගන්නේ එහෙනම් 125 මාජින් එකක් අඩු කරලා අපි TT බයින් රේට් එක ගන්නවා 127.50 125 අඩු කරලා TT බයින් රේට් එකට ගන්නවා එහේ පැත්තේ සෙවින් රේට් එකට ගන්නකොට 127.50ට ඔය 125 එකතු කරනවා එතන 127.75 හරි එතන ඔය විදිහට තමයි අපි TT බයින් සහ සෙවින් රේට් හදාගන්නේ මාජින් එක තියෙනවා ආන්තිකයක් තියෙනවා ඒක තමයි ලාභාන්තිකය රයිට් දැන් බැරි වෙලාවත් මම එදත් කිව්වා අපි 125 නෙමෙයි අත්‍තරම තියාගන්නේ අපි හිතමු 250ක ලාභාන්තිකයක් තියාගන්නවා කියලා 250ක ලාභාන්තිකයක් තිබ්බොත් මේ 127.50 දී බයින් රේට් එක කීයද වෙන්නේ කියන්න බලන්න Very good. Seven rate එක. ඉතල 130යි. 130යි. එතන මේ දෙක අතර ඔය ස්ප්‍රෙඩ් එක කොච්චරද? රුපියල් 5යි. මොකද්ද මධ්‍ය අනුපාතය? 127යි 50. 120 මධ්‍ය අනුපාතය කියන්නේ මොකද්ද? පාඩුත් නැතුව ලාභත් නැතුව විකුණ ගන්න තියෙන අනුපාතය. පාඩුවේ ලාභයි දෙකම නැතුව. ඒකට විකුණන් ගියොත් අපිට පාඩුවේ ලාභයි නැතුව වැඩේ ගොඩ දා ගන්න පුළුවන්. දැන් ඒත් එහෙම තේද්දිත් අපි විකුණන් අපි ගන්න 125ට. දැන් එතන හොඳ කස්ටමර් කෙනෙක් ආවොත් මේ බ්ලෙස් නැටි දිල්මැටි ඒ වගේ කට්ටිය ආවොත් ඒ හොඳ අපේ කස්ටමර්ස් ලොකු ලොකු මිනිස්සු එතකොට අපි ඒගොල්ලන්ට 125 දෙන්නේ 125 දෙන්නේ වාටයි මටයි. හයින් සෙකන්ඩ්. ඒ අරගොල්ලන්ට දෙනවා 126 50 127 අන්න ඒ වගේ රේට් එකක් දෙනවා ඒගොල්ලන්ට. හැබැයි අපිට බෑ ජනාධිපති ඉල්ලුවත් 127 50ට වඩා වැඩියෙන් දෙන්න.
තේරෙනා නේද? ඒක දුන්නොත් බැංකුවට පාඩුවයි. බැංකුව ලොස් එකක්. ඒක දෙන්නේ නැහැ. අර 127.50ට අඩුවෙන් අපිට ප්ලේ කරන්න පුළුවන්. ග්‍රවුන්ඩ් එක තියෙනවා. අපිට ඕන විදිහට බැට් කරන්න පුළුවන් එතකොට. සෙලින් එකෙත් ඒ වගේම. හරි? අර ගොල්ලන්ගේ LC එකක් අරින්න ගියාම 130 නෙමෙයි දෙන්නේ. මේ ඒගොල්ලන්ගේ බිලක්ෂකය කරන්න ගියාම 130 නෙමෙයි දෙන්නේ. අපි ඒගොල්ලන්ට දෙනවා 128යි කියලා. 128.50යි කියලා දෙනවා. එම් නෝමල් යුගුණ ගන්නට 150ක් අඩුයි. මිලියන ඩොලර් මිලියන එකකට ගත්තොත් ඔච්චර මිලියන කහමාරක් විතර වෙනවා. හිතා ගන්න කොහොමද කියලා. right? ඉතින් ඒ වගේ අපි ප්ලේ කරන්න පුළුවන් ප්ලේයින් ෆීල්ඩ් එකකට මේ තියෙනවා. පැහැදිලි නේද ඔකට? right? ඊගොඩ තියෙන ක්‍රොස් රේට් මේ මම උදේට ගන් කළා. මේ අද තියෙන්නේ ක්‍රොස් රේට් හරස් අනුපාතය. හරස් අනුපාතය කියලා කියන්නේ ජාතික මුදල් ලේඛකයේ ගනුදෙනුවේ පාර්ශ්වික අඩුවක නොවන විට ජාතික මුදල් ලේඛකයේ ගනුදෙනුවේ පාර්ශ්වික අඩුවක නොවන විට right? ඒ කියන්නේ මේ when the national currency is not a party to the transaction, when the national currency is not a party to the transaction. දැන් උදාහරණයක් වශයෙන් අපි කියනවා ශ්‍රී ලංකාවේ බැංකුවක් ඇමරිකන් ඩොලර් වලට against Australian dollars මිලදී ගැනීමට හෝ විකිනීමට අපි යූස් කරන්නේ මේ හරස් අනුපාතය. right? for example a Sri Lankan bank buying and selling Aussie dollars against US dollars. So obviously we are using a cross rate හරස් අනුපාතය. මේ දෙකේදීම ශ්‍රී ලංකා රුපියල් නැහැ. Aussie against dollars. Aussie dollars against US dollars. ගොක් වෙලාවට අපිට ගණන් දෙන්නේ ගොක් වෙලාවට මේ හැමතිස්සෙම ගණන් එන්නේ මේ cross rate එකක් දීලා තමයි අපි රුපි රේට් එක හදාගන්න ඕනේ කොහොමද කියලා. අපි ඒක ඉගෙන ගමු. ඊගාවට forward rates ඉදිරි අනුපාතය. මේකත් වැරදි. ඉදිරියට අනුපාතය නෙමෙයි ඉදිරි අනුපාතය. ඉදිරි අනුපාතය. අනේ සමා වෙන්න ඕන මේවා කියවනකොට මතක් වෙන විසක් මේ අද හෙට නම් බෑ සෞන්දර්යමය අඟහරු අතර මේක හදාගන්න මොන නැත්තම් තමයි පාර්ලිමේන්තුවේ වැරදි තමයි යන්න වෙන්නේ. වැරදි නෑ නමුත් අර මට හරි නෑ. ඉදිරි අනුපාතය. right? අනාගත කල්පිරීම් සමග ඉදිරි ගනුදෙනු සඳහා මිල ගණන් ඉදිරි අනුපාතයට සැඳින්න. මේ forward rate එක කියලා කියන්නේ anything more than 2 pays. ඒ කියන්නේ anything over spot rate. anything over spot rate. spot rate එකට වඩා වැඩි හැම එකම අපි කියනවා මේ ඉදිරි අනුපාතයක් කියලා. දැන් මෙතෙන්දී වෙන්නේ මේ TT මිලදී ගැනීම හෝ මේ ස්පොට් මිලදී ගැනීම සහ ඉදිරි මිලදී ගැනීම අනුපාතය අතර වෙනස වෙන්නේ පොලිය අවකල්මය. ඒ කියන්නේ ඉන්ටරෙස්ට් ඩිෆරෙන්ෂියල් එක. පොලිය අවකල්මය. ඉන්ටරෙස්ට් ඩිෆරෙන්ෂියල් එක. ඉන්ටරෙස්ට් එක තමයි බලපාන්නේ. දැන් ඔයගොල්ලන්ට මතක නේද? මේ මම මුලදීම කිව්වා අර ඍජු අවදානම් වක්‍ර අවදානම් ගැන කතා කරද්දී මේ ෆොරෙක්ස් වල තියෙන පොලිය අනුපාත යන්නේ විදේශ විනිමය අනුපාත. ඒක නම් අපි කතා කරන්නේ. ඒ පොලිය අනුපාතයේ වැදගත් වෙනවා. ඒ ඉන්ටරෙස්ට් ඩිෆරෙන්ෂියල් එක තමයි මෙතනදි බලපාන්නේ. TT විකිණීම ස්ථාන විකිණීම සඳහා සහ ඉදිරි විකිණුම අනුපාතය අතර වෙනසද පොලිය අවකල්මය. පොලිය කොහොමද වෙන්නේ කියන්නේ. right? මම මෙතනදි කොහොමද forward rates calculation ගැන මම කතා කරන්නේ නැහැ. forward rates calculation කතා කරන්නේ නැහැ. මොකද forward rates අපි හදනවා. forward rate හදුවට මේ forward rate එකක් හදාගන්නේ කොහොමද කියන එක අපිට විභාගෙට එන්නේ නැහැ. දැන් මේ දැන් වෙලා තියෙන හැටියට අපි විභාගෙට ඉගෙන ගත්තාම ඇති. forex එකේ වැඩ කරන්න ගියාම ඒව උගන්වන්නයි උගන්ට. එතන අපි දැනට exam එක focus කරලා අපි ඉගෙන ගමු.
කොහොමද විභාගය පාස් වෙන්නේ කියලා. ඊගාවට ඉගෙන ගන්න ඕන මෙන්න මේක ඉතාමත්ම වැදගත් මේ ගණන් හදද්දී. අදිමිල සහ අවමිල. මේක ඉංග්‍රීසියෙන් දියා ගන්න අදිමිල කියන්නේ ප්‍රීමියම්. ආයෙක කියලා තියෙනම නේද? ඉදිරි මුදල ස්ථානීය මුදලට වඩා වටිනා විට ඉදිරියට අදිමිල. අදිමිල කියන්නේ ප්‍රීමියම්. එයි කියන්නේ. ඉදිරි මුදල් වර්ගය ආයතනික වැඩේ ඉදිරි මුදල් වල වටිනාකම ඉදිරි මුදල් වල වටිනාකම ස්ථානීය මුදලට වඩා අඩු වටිනාකමක් ඇති විට ඉදිරියට වට්ටමක් කියලා අපි කියනවා ඉදිරියට අපි කියනවා වට්ටමක් කියලා right discount discount right premium and discount वचन वो पादक मुदल बेस करेंसी वाल पोली अनुपात पादक मुदल पोली अनुपात बेस करेंसी के पोली अनुपात नमक कोट मुदल वाल पोली अनुपात अडुना पोली अनुपात अडुना पादक मुदल अतिमिलो पादक मुदल अदिमिल उदाहरण क्वेश्चन पड़े इंग्रीस इंको तूगंड सिंगल वेडी लेसी अभी इंग्रीस इंको मटकी इन अदर वर्ड्स इफ द बेस करेंसी इंटरेस्ट रेट इफ द बेस करेंसी इंटरेस्ट रेट इज लेसर देन द कोटेड करेंसी इफ द बेस करेंसी इंटरेस्ट रेट इज lesser than the quoted currency interest rate then the base currency is at a premium then the base currency is at a premium right nam udaharanak ge meka padili karaganna puluwa mata kiyanna banna dollar ekiyar wala මොකද්ද පාදක මුදල බේස් කරන්සි එක මොකද්ද අපි ලංකාවේ තියෙන ඩොලර් කියන්නේ ඒකේ බේස් කරන්සි එක මොකද්ද USD USD very good very good today ඔයගොල්ලෝ අන්න ඔයගොල්ලෝ මහරි ආසයි මේ ඔයගොල්ලෝගේ ෆීඩ්බැක් එක දෙනවා නම් ගිය පාරේ ගොන්න පොතට මතකයි එතන ඒකේ බේස් කරන්සි එක USD දැන් USD වල මම මේක කතා කළා ගිය පාරේ දැන් ඒකට දැන් ඔන්න වැටෙනවා USD වල සාමාන්‍යයෙන් පොලි අනුපාතයේ කියද සේවිස් පොලි අනුපාතයේ 0.2ක් වගේ 0.5ක් වගේ 0.5යි 1යි 4 බොහොම අඩුයි ශ්‍රී ලංකා රුපියස් වල 2.5 3 4 0.5 3 4 2 0.1 වෙනවා කොහොම වුණත් ඩොලර්ද වැඩි සේවි මේ රේට් එකක් තියෙන්නේ පොලි අනුපාතයේ වැඩි ඩොලර් වලද ශ්‍රී ලංකා රුපියල් වලද පොලි අනුපාතයේ වැඩි ශ්‍රී ලංකා රුපියල් වලද රුපියල් වල ශ්‍රී ලංකා රුපියල් වල වැඩි එතකොට එහෙමනම් අපි මේ බේස් කරන්සි එකේ පොලි අනුපාතය මේ නම් කළ මුදල කියන්නේ කෝටඩ් කරන්සි එක ශ්‍රී ලංකා රුපියස් වලට වඩා අඩු නම් අපි කියනවා ඩොලර් එක ශක්තිමත් ඩොලර් එකේ ශක්තිමත් ඩොලර් එක තියෙන්නේ against ශ්‍රී ලංකා රුපියස් against ශ්‍රී ලංකා රුපියස් ඩොලර් එක අදිමිලක තියෙන්නේ ප්‍රීමියම් එක right ඒ වගේම බැරි වෙලාවත් අපි හිතමු Euro US dollars 1.36 kilena euro wala api denna den etin de euro tamai padaka mudala euro US dollars euro wala interest rate gena 1.25 4 tamai euro wala interest rate gena
डॉलर वाले वेन्नी दशम पहाई दशम में इकाई अतर इतनी पादक मुदले इंटरेस्ट रेट का वैडी पादक मुदले इंटरेस्ट रेट का वैडी ना कोटेड करेंसी के टबड़ा ये ना यूरो इज एट अ डिस्काउंट टू डॉलर्स यूरो इज एट अ डिस्काउंट वर्तमान हटियर तमाई इतनी फील राइट पन्नोई टिका अभी पुण्डा त्यागन दोना तो मेक खटपाड़ कर ला තියාගන්න විභාග තුන තියාගන්න පොඩි සූත්‍රයක් තියෙනවා මෙන්න මේක කටපාඩම් කරලා තියාගන්න LIP NHID කියන එක මම කියපු ටික ඔක්කොම මෙතන මේන LIP NHID කටපාඩම් කරන්න පුළුවන් නේ ඉතුරු ටික ඔබන් තියාගන්න පුළුවන් අතට LIP කියන්නේ low interest premium ඒ කියන්නේ අපි බාධක මුදල ගැන කතා කරන්නේ the forward currencies with a low interest rate will be at a premium to spot rate right low interest නම් අපි spot rate එකට වඩා අධිමිලක තියෙනවා HID කියන්නේ high interest the forward currency with high interest rate of higher rate of interest will be at a discount to its spot value right HID කියන්නේ high interest discount low interest premium LIP and HID right okay me forward rates calculation එක කොහොමද වෙන්නේ කියන එක මම කතා කරන්නේ නෑ ඔයගලන්ට ඒක වැඩක් නැති කියන මම ඒක කරන්නේ නෑ හරි දැන් මේ ටික අපි දන්නවා නම් අපිට දැන් ගණන් වලට අපිට බහින්න පුළුවන් right කියන්න බලන්න මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා කියන්න බලන්න මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා මේක පොඩ්ඩක් ෆෝන් එකෙන් බලන කට්ටියට දැන් ටිකක් අමාරු වෙයි පොඩ්ඩක් වැඩි කරගන්න වෙනවා මොකද මේ මේක මේ පාස් පේපර්ස් එහෙම මම කොපි කරලා අරන් තියෙන්නේ පාස් පේපර්ස් වලින් ඒ ගාන එතකොට උගන්ට උගල දන්නවා මොන විදිහේද ගාන එන්නේ කියන එක දැන් හරි ඒකට යන්න ඉස්සෙල්ලා මට කියන්න අර ඉගෙන ගත්ත ටිකෙන් මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා දැන් අපිට ගාන ගණන් වලට බහින්න පුළුවන් करेंसी මොකක්ද බේස් කරන්සි එක? දැන් ඔයා දුව උත්තර දෙන්න මම අහන්නේ වට. මොකක්ද බේස් කරන්සි එක? USD. ඩොලර් කියන වලදී? USD. එතකොට කෝටඩ් කරන්සි එක මොකක්ද? නම් කළ කරන්සි එක මොකක්ද? LKR. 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 ඒක පැහැදිලිද? ඒක පැහැදිලි. දෙයකට අපි බලන්නේ. ඔව්. එතකොට අපි ඊගාට බලන්නේ මේ පාදක මුදල බේස් කරන්සි එක පාදක මුදලේ ඉන්ටරෙස්ට් රේට් එක සේවින්ස් ඉන්ටරෙස්ට් රේට් එක ගත්තොත් එීම ඒක එන්නේ 0.5ක් 0.6ක් 0.7ක් 0.8ක් ඒ වගේ ප්‍රමාණයක් එන්නේ රුපියල් සලා බෙදමු 2%ක් කියනවා එතකොට ඉන්ටරෙස්ට් රේට් එක අඩු ඩොලර්ස් වලද රුපියල් වලද डॉलर्स वाले डॉलर्स क्या ना पादक मुदले इतना पादक मुदले इंटरेस्ट रेट का अडूना इंटरेस्ट रेट का अडूना नाम के लिए मुदले टा वड़ा नाम के मुदले इंटरेस्ट रेट का वड़ा अडूना कोटेड करेंसी के रेट का वड़ा अडूना आप ये ना पादक मुदले एक ना डॉलर का एक क्या लगा तक कंपेयर कर दी इट विल बी एट अ प्रीमियम अधिमिलक අනාගතයේදී තව මාසිකින් ගත්තොත් එහෙම අද තියෙන ස්පොට් රේට් එකට වඩා තව මාසික දින රේට් එක වැඩි. තව මාසික දින රේට් එක ඊට වඩා වැඩි. අපි හිතමු අද රේට් එක 200 200යි කියලා. අද රේට් එක ඩොලර් 200යි. බයින් රේට් එක. රයිට්? තව මාසිකින් 1 month forward rate එක වෙනවා 200 සත 70. 270
තේරුණාද ඒක? ඒක ඒක අනාගතයේදී රේට් එක පාදක මුදල අදිමිලක තියෙන්නේ. මාස දෙකකද තියෙනවා 201.50. තව එන්න එන්න ඒක වැඩි වෙලා යනවා. රයිට්? දැන් අවමිලක් කියලා කියන්නේ අපි ගත්තාම උදාහරණයක් වශයෙන් යුරෝ US ඩොලර්ස් යුරෝ US ඩොලර්ස් ගත්තාම යුරෝ US ඩොලර්ස් වල මං කියවා පාදක මුදල යුරෝ යුරෝ එකක් US ඩොලර්ස් කීයද කියලා තමයි යන්නේ රයිට් එතකොට පාදක මුදල ඒක එතන පාදක මුදල ඒක නම් කෝටඩ් කරන්සි එක ඩොලර්ස් නම් දැන් බලනවා දැන් රේට්ස් කීයද යුරෝ වලට දෙනවා සේවින්ස් රේට් එක 1.5ක් විතර එනවා අපි හිතමු 1.5ක් එනවා whereas US dollar interest rate is 0.7 එහෙනම් වැඩි මොකද්ද යුරෝ යුරෝ වැඩි කියලා කියන්නේ පාදක මුදලේ interest rate එක වැඩි පාදක මුදලේ interest rate එක වැඩි නම් ඉදිරියේදී ඒ කියන්නේ ඉදිරියේදී එක වෙන්නේ स्पॉट එකට වඩා තවත් අඩු වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් අපි හිතමු අද යුරෝ ඩොලර් ක්‍රොස් රේට් එක ස්පොට් එක යුරෝ ඩොලර් ස්පොට් රේට් ක්‍රොස් එක 1.3.5 හරි 1.3.5 එතන මේ කියන්නේ ඩිස්කවුන්ට් එක නෙන්නේ අවමිලකනේ after 1 month after 1 month 1 month forward rate එක ගත්තොත් ඒක වෙන්නේ euro dollar වෙන්නේ 1.3 3.0.0 1.3.0.0 ලගෙනා එකට හේතුව තමයි කිව්වා LIP and HID. LIP කියන්නේ low interest නම් at a premium, higher interest නම් at a discount. දැන් පැහැදිලිද? දැන් මේ ගණන් කරනකොට හොඳටම මේක පැහැදිලි. හරි. Thank you sir. හරි. ගණන් එක මේ ගණන් ටිකක් අපි කරමු ටිකක්. මේ මේ ගණන් ලොකු මට මේකක් තිබුණා. එදා ඒ ප්‍රශ්නෙම අපිට ආවා මොනවාද ෆැසිලිටි සම්සලදීත් ඔය ප්‍රශ්නේ ආවා අපි ගණන් ඕගලන්ට ගණන්න්න වෙන්නේ වයිට් බෝඩ් එකේ ඉලිය මකමක එහෙම තමයි යන්නේ දැන් ඒ ෆැසිලිටි එකක් අපිට නැහැ මේ ඇඳෙන්නේ දෙහිඳ අපිට යන්න විදියක් නැහැ දැන් දුලහින දැන් සිකුලහින තන දුලහින ෆස්ට් ටයිම් තමයි මම මේ ගණන් උගන්වන්නේ කටින් එන්නතෝ කටින් හරි ඕගලන්ගේ වාස්නාවට සහ මගේ වාස්නාවට උගන්ට ගිය පාර ගණන් කරන්නේ හන්දිමිස් කනේද ෆැසිලිටි සම්ස් රයිට් एमएस कोहमारी जिगमाट का दाला पिन्नो तो गले पिन्नो नहीं थे मैं फैसिलिटी सम्भादत दी कोहमारी अरे बोर्ड के अभी लीना ठीका कैलिंग कैल आरके ने पिन्नो नहीं थे ऐसे पिन्नो नहीं थे ऐसे पिन्नो है क्या ना पिन्नो सर पिन्नो नहीं है ओ दिन एक हमें एमएस एम कलाट मटनांग बेरी मटर तेरे ने හරිද ඉතින් ඒක හින්දා මට පුළුවන් විදිහට මම මාත් අතෑරියේ නෑ මේ ටික මම කළා උගලොත් එක මම කරලා තිනවා ඉතින් අපි බලමු කොහොමද වෙන්නේ කියලා මට පොද මගේ ඒක ලේසි අර මිස්ටර්ම බාර දුන්නේ අර්ථික කරන්න කියලා මොකද ඒක ෆැසිලිටි එකේදී අපි ඇඳ ඇඳ කරන්න ඕනේ හින්දා ඒක වඩා ලේසි ලේසි හින්දා මට මේක අපි කරනවා හැබැයි මේ කරන ගණන් හැම එකක්ම ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මාත් එක්කම කරන්න ඕන මාත් එක්කම කරන්න ඕන එහෙම නැත්නම් කරන්න බෑ හරි දැන් අපි මේක ගණන්
කරලා බලමු දැන් මේකේ මේ සාමාන්‍ය ගණන් වලට දෙනකොට සමහරට සම්පූර්ණ ගානම දෙනවා ඒක ප්‍රශ්නයක් ඇටට එහෙම නැත්නම් කොටස් දෙකක් දෙනවා අපි මෙතෙන්දී මේ එක කොටසක් දීලා තියෙනවා ලකුණු පහක් දීලා තියෙනවා සිය අපනයන නැවගත කිරීම සඳහා ඉදිරි විනිමය ගිවිසුම් වලට forward exchange contracts වලට ලැබීමෙන් අත්වන වාසි සහ අවාසි මොනවාද යන්න ඔබගේ බැංකුවේ ගනුදෙනු කරුවෙක ඔබගෙන් දැන ගැනීමට අපේක්ෂා කරේ එවැනි ගිවිසුම් වලට ලැබීමෙන් අත්වන වාසි සහ අවාසි කෙටියෙන් විස්තර කරන්න පුළුවන්ද කරන්නේ දැන් මේක අපි සාකච්ඡා කරමු මොකද කර කොහමද කැමති ඉස්ලා ගණන් ටීවර් කරගෙන මේ කැලි කැලි කරනවාද නැත්නම් මේ කැලිත් එක්කම ගණන් කරනවාද කැලිත් එක්කම මට දෙපත්තරම ගණන්න පුළුවන් කැලිත් එක්කම කරමු නේද සර් කැලිත් එක්කම කරමු සර් ඔව් කැලිත් එක්කම කරනවා නම් මේ ලකුණු පහේ කැලි වලට දැන් කියන්න බලන්න මොනවද මේ forward exchange contract වලට එළඹීමෙන් ඇතුළේ වාසි සහ අවාසි මොනවද කියලා ඉස්ලාම් කතරුම් බාන වාසි මොනවද කියලා දියාගන්න බාන දේශ විනිමය අවධානම නැති වෙනවා ඔව් very good ඉදිරි විනිමය අවධානම නැති වෙනවා කියලා හොඳ වචනක් කියන බාන දැන් විභාග දෙක නැති වෙනවා කියනවාද අවම වෙනවා අවම වෙනවා අවම වෙනවා අවම වෙනවා හරි හරි good තව අමාරුද? ඉතින් මෙතෙන්දී පොඩ්ඩක් ඔයගොල්ලෝ පැහැදිලි කරන්න ඕන එක්සැමිනර්ට. මොනවද මේ අවම වෙනවා කියලා කියන්නේ? දැන් බිස්නස් එකේ ස්ට්‍රැටජි බිස්නස් එකේ ස්ට්‍රැටජිස් ඩිසයිඩ් කරන්න දැන් රේට් එක ෆෝඩ් රේට් එක දුන්නට පස්සේ එයාට ඩිසයිඩ් කරන්න පුළුවන් එයාට ප්‍රයිස් කරන විදිය ඒක ඒක මේ ජජ් කර ගන්න පුළුවන් ඊට වඩා. මොකද බිස්නස් එකේ ජජ් කරන්න දැන් අර අවම වෙනවා කියන එක පුතේ පොඩ්ඩක් විස්තර කරන්න. ඒතර කියන්නේ මේ මේ LC එක විවෘත කරන නයවර ලිපියේ විවෘත කරන අවස්ථාවේදී විනිමය අනුපාතය 203 නම් එහි බිල්පත් මාස දෙකකින් පසු එම් බිල්පත් පිට විනිමය අනුපාතය 210ට දක්වා ඉහළ නැගීමට ඉඩ ඇයි සිතමු මේ අවස්ථාවේදී නයවර ලිපිය විවෘත කරන මොහොතේම නයවර ලිපිය විවෘත කරන දිනේදීම අප බිල්පත් මාසයක් ඇතුළතදී මාස දෙකක් ඇතුළතදී මම බිල්පත් වලට ගිවීම සඳහා ඉදිරි විනිමය ගිවිසුම් වලට එළඹිය හැකි ඉදිරි විනිමය ගිවිසුම් වලට එළඹිය හැකි එතකොට අපිට සමහර විටක අපිට පුළුවන් ඉදිරි විනිමය ගිවිසුම් වලට එළඹිය හැකි කිව්වම අද 203යි අපි ගන්නවා දවස් 60කින් මාස දෙකකින් ඉදිරි විනිමය ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට් එක අපිට එනවා 208 ගානේ 208 ගානේ එනවා 208ක් කියලා එනවා ඒත් අපි එදාට අපි ඇසියුම් කරන්නේ 210ක් වෙයි කියලා 210ක් වෙන එක 208කට අපි එනවා ඒතර 208කට අපි කොන්ට්‍රැක්ට් එකට එනවා රයිට් අනේ වගේ තමයි එන්නේ ඊට පස්සේ ප්‍රතික්‍රියා දැන් අර 60 ගානක් කරලා කිව්වා අන්න ඒක ඊගාවට දෙවෙනි කාරණයට දාන්න ඕන. හරියටම හරි ඒ පුතා කිව්ව එක මොකද්ද? අපිට මේ දෙවෙනි කාරණය දාලා කියන්නේ මෙවැනි අවස්ථාවකදී ආනයන කරුට හෝ අපනයන කරුට තමන්ගේ ලාභය කොතෙක් ද යන්න ගණනය මේ මේ වර්තමානයේදීම ගන්නේ කරගන්න පුළුවන් වෙනවා. අපි මේ සිංහල වචන තමයි එන්නේ නැත්තේ. Because they can calculate the profit now itself. They can calculate the profit now itself. Right? අපි දන්නවා එතකොට අපි දන්නවා දැන් කාර් එකක් ගේන එක මොකක්ද? කාර් එකක් ගේන්න LC එකක් අරිනවා. දැන් නෙමෙයි යා. එකෝමත් එක රටක ශ්‍රී ලංකාව කියලා රටක කොහොමත් එක කාලෙකදී වාහන ගෙන්නන්න LC අරිලා තිබුණා. අනේ ඒ කාලේ තරින් හරි. ඒක නේද?
අන්නෙම හින්ට් ගහලා තමයි කතා කරන්න කියන්නේ හින්ට් එක ගෙවන්න තමයි තේරෙන්නේ ඒ කොමත් එක රටකේ කොමත් එක කාලෙකද එල්සී අරිනවා කාර් ගෙන්නන්න එතකොට කාර් එක ගෙන්නනකොට අපි මේව කරනවා මේ ඔන්න දෙසිය තුන දැන් ඔන්න එල්සී අරනකොටම දැන් අලුතින් කාර්යයක් ගෙන්නන්න අපි තුමු Toyota company hari associate motorways hari kawurane company ekak eko kiya company insurance den wahana etukota ona wahana wahane ganda giha oya gila balanna mama ready ganda man dewan denna advance yak kiya gana denne den hari calculate karala balanna den badu wenne mas deken banking ahala balanna rate ekak me okkoma less ekalla බැංකුවෙන් අහලා බලමු බැංකුව ගැන මොනවද දෙකකින් රේට් එක 208ක් විතර වෙයි. මෙන්න 208ක් විතර. ඒතර ඒක කැල්කියුලේට් කරනවා කිලිම ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට් එකට එළඹෙනවා. ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට් එකට එල්සී කරනකොටම එළඹෙන්නේ රයිට්. දැන් ඔන්න 208 ගන්න අපි කැල්කියුලේට් කරලා බලනවා. එතකොට අපි තුම අර CIA ෆට්නාගම ඩොලර් 25000ක් කියන ඩොලර් 25000ක් CIA ෆට්නාගම අර 208න් වැඩි කරලා ඔන්න දැන් එනවා ලෑන්ඩින් කෝස්ට් එක. ලෑන්ඩින් කෝස්ට් එක ආවට පස්සේ ඩියුටි ගෙවලා ඩියුටි වලට ඩියුටි වෙනස් නැන් වෙන්නේ නැහැනේ. ඒ ඩියුටි වල ගන්න කම්පෝනන්ට් එක බලලා ඔක්කොම කරලා ඔන්න අපි දැන් කාර් එකේ වටිනාකම ගන්නවා. ඒකේ ලොකුම බලපෑම සිද්ධ වෙන්නේ අපිට ප්‍රෙඩිකට් කරන්න බැරි. අපිට මේ කිසිම මේ කන්ට්‍රෝල් එකක් නැති සාධකයක් තියෙනවා මේ මේ ඔක්කොම අස්සේ මොකද්ද මේ එක්ස්චේන්ජ් රේට් එක එක්ස්චේන්ජ් රේට් එක අපිට කන්ට්‍රෝල් කරන්න බැරි එකක් මේක මේ මොන වෙනවද කියලා හිතා ගන්න බැරි එකක් right එතකොට දැන් හැබැයි අපි දන්නවා අපි දැන් බැංකුවත් එක්ක කොන්ට්‍රැක්ට් එකට ඇවිල්ලා තියෙන්නේ එක්ස්චේන්ජ් රේට් එක 210 නෙමෙයි 230ට ගියත් මගේ බිල සෙටල් කරන්න 208ට එතකොට මම මගේ ප්‍රොෆිට් කැල්කියුලේෂන් එක මම කරලා තියෙන 208ට එතකොට මට කස්ටමර් කිව්වා කියලා රයිට්. ඔයගලන්ට මේ වාහනේ මාස දෙකකින් එනවා. එතකොට මට ඔයගේ සෙලින් ප්‍රයිස් එක වෙන්නේ 7.5 මිලියන්. ඔයගේ සෙලින් ප්‍රයිස් එක 7.5 මිලියන්. 10% මට ඇඩ්වාන්ස් එකක් දැන් දෙන්න. රේට් එක බඩුවහම දෙන්න. මෙතන අපි කන්ට්‍රැක්ට් කරසම් කරන ගස්පත් එක 7.5 මිලියන් වලට වාහනේ විකුණනවා. එයා ගන්නවා. लखनऊते පිටු ලියන්නේ යාට වැඩක් නැහැ. අපිටක් ලිව්වත් හම්බ වෙන්නේ ලකුණු 5යි. අයිටම් දෙක තුනක් ලියලා යන්න අනිගාව ප්‍රශ්නෙට. ඔය දෙක හරි. ඊට පස්සේ ආපුණා තියෙන්නේ. අපි දෙක ගන්නේ අවාසියකුත් ලියන්න බෑ නේද? අවාසියක් තමයි දැන් මේ මේ ෆොරින් එක්ස්චේන්ජ් එක ඇප්‍රීෂিয়েට් වුණනේ. සමහරදී ඉදිරියේදී මේ රේට් එක ඩිප්‍රීෂিয়েට් වුණොත් එහෙම මේ ලොස් එක තමයි බෑ කරගන්න එනවා ඩොලර් එක 110ට යයි කියලා අපි හිතලා ඉවරලා ප්‍රයිස් කරලා අරගත්තට පස්සේ ඉදිරියේදී ඩොලර් එක 205ට වගේ ගියා නම් ඒක මේ බේරුම් කරන වෙලාවේ ඒ ලොස් එක බෑ කරගන්න එනවා හරියටම හරි අයිත් මම වචනයක් ඇඩ් කරන්නේ ළමයි ඔක්කොම අහගෙන හිටියා ඒ ගුරුතුමා නියමෙටම කතා කරලා කිව්වා මොකද්ද පුතේ නම යාගේ මයුර ඈ साधक गुड හරි ඔය අතරේ මෙන්න මෙහෙම යනකොට අනා ජෝ බයිඩන් නෝ වලකජ්ජ වෙඩි තියලා මරනවා
ඇමරිකාව වෙනවනේ ඔව මම හංගියක් දෙන්න ඊට පස්සේ ජෝ බයිඩන් මහත්මිය මොනවත් එහෙම එද තියෙනවා හරිද ඉන්දියට වෙඩි තිබ්බා වගේ මොනහරි වෙද්දක් වෙනවා ඊට පස්සේ ඇෆ්ගනිස්තාන් කට්ටිය ගහන බෝම්බ දෙක තුනක් දානවා නිව්යෝක් වලට ඉන්ටර්නෙට් ඇමරිකාවේ ආර්ථිකයට මොනවද වෙන්නේ නැති නැස්න එහෙනම් ඩොලර එක මේ බාල්දි යනවා බාල්දි නම් රුපියල ස්ට්‍රොง වෙනවා ඩොලර එක වීක් වෙනකොට රුපියල ස්ට්‍රොง වෙනවා එහෙම වුණොත් ඔයගේ දෙයක් කියලා ඔගේ 205ට 202කට මේ දැන් 203 නම් ඒක තාත් අඩු වෙන්නත් පුළුවන් දැන් තාත් අඩු වෙන්නත් පුළුවන් එහෙම වුණොත් අපිට පාඩුවක් එනවා ඒ පාඩුවට දැන් අපි අපිට වරුතු දෙන්න ඕන right දැන් බලමු අපි ගාන්ට යන් අපන් වැදගත්ම දේ ලකුණු 15ක් තියෙන මේ ගාන කියවන්න ඉස්සලාම හොඳට ඔගොල්ලෝ කියවන්න පේනව නේද උගලන්ට ගාන පේනවද නැද්ද පේනවද පේනවා ගාන කියවන්න හැම කෙනෙක්ම हम किने को गेवल කියවලම ඔබගේ බැංකුවේ වටිනා අපරාධන ගනුදෙනු කරවපු 2014 ඔක්තෝබර 15 වෙනිදා ඔබගේ පහත සඳහන් යුරෝ ගනුදෙනු සඳහා ඔබගේ බැංකුව සමග ඉදිරි විනිමය ගිවිසුම් වලට එතැඹීමට අපේක්ෂා කෙරේ. right පළවෙනි එක ප්‍රතිගණනය කළ දින සිට සති 4කින් ගෙවිය යුතු ණය වර්ගී අටතරේ. ඒ කියන්නේ අපි මේක ඇවිල්ලා යුසන්ස් LC එකද සයිට් LC එකද? යුසන්ස් LC එක. යුසන්ස් LC එක. සති 4කින් ගෙවන්නේ. එක්සෙප්ටන්ස් ඩේට් එක සති 4ක් කියන්නේ මාසෙකින්. දින 6කින්. හරි? 30 days 30 days යුසන්ස් කොට ලිපි යටතේ LC terms සහවරු අපනෑන ඇනෝම ප්‍රතිග්‍රහණය ඔබගේ බැංකුව සමග සිදු කිරීමට ඔබ සතු වේත. අනේ මගේ සිංහල හොඳයි. මේවත් එක බලනකොට මේ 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 papers ලා තියෙන ලොකු ප්‍රශ්න තියෙන්නේ මේවත හොඳයි මේ සමාන කරලා දීලා තිනේවා මේ අnder දෙම ලෝකේ මොකද යාන අහලා තියෙනවද අnder දෙමල කියලා අහලා තියෙනවද ඔයගොල්ලෝ අහලා තියෙනවද මේ වචනේ අහලා තියෙනවද මම රැව මොකද්ද මේ අnder දෙමල වගේ කියලා කියන්නේ
සර් මේ සම්බන්ධ කම්ප්ලේන් දාන්නේ නැද්ද සර් පේපර්ස් වල මේ මේ පරිවර්තනයේ විසිත අපහසුතා සම්බන්ධව මේ මේ පුතේ පරණ ඒවා දැන් ගොඩක් ඒවා මම කම්ප්ලේන් කරලා තියෙන්නේ මේවා සෑහෙන කාලයක් තිබුණ වැරදි පේපර් එක ඉංග්‍රීසි වලින් හදලා ට්‍රාන්ස්ලේට් කරන්නට දෙන්නේ මේ ඇත්තටම අර මේවා මේ ඒවට කියන්නේ ස්වෝන් ට්‍රාන්ස්ලේටර්ස් ලානේ දියුරුම් පරිවර්තකයෝ නේ එතකොට ඒගොල්ලන්ගේ ට්‍රේඩ් ගැන දන්නේ නැහැ නේ ඕනම ඩියුමක් ට්‍රාන්ස්ලේට් කරන්න දන්නවා හරිද එතකොට අපිට මේක හරියට එන්නේ නැහැ ඉතින් දැන් පස්සේ කාලෙක මේ මම එක පේපර් එකක පෙන්නුවා වැරදි 21ක් ඊට පස්සේ ඔන්න ඊග වවුරුද්දේ මට කතා කරලා කිව්වා මේ පේපර් එක හදලා ඉවරලා මට පේපර් එක බලන්න කියලා ඒ අවුරුද්දේත් මම වැරදි 10 15ක් විතර පෙන්නුවා හැබැයි ඉතින් ඒක මට කරන්න බෑ ඒක කන්ෆ්ලික්ට් ඔෆ් ඉන්ටරෙස්ට් මම උගන්නන්නේ කියන්නේ වගේ තියෙන වැදගත්කමට මම කට වහගෙනම හිටියා මම දන්නවා පේපර් එක print කරන්න සම පේපර් එක දන්නා නමුත් ඒක හොඳ නැහැ ඒක හින්දා අපි මමත් කිව්වා ඒක අපිට හොඳ නැහැ නමුත් මට ඕන කියලා තුනේ වැරදි පෙන්නන්න විතර කාට හරි නැති කෙනෙක් හැබැයි ට්‍රේඩ් දන්න කෙනෙක් ලවක බලන්නේ කියලා ඊට පස්සේ ගොඩාක් දැන් අඩු වෙලා තියෙනවා ගොඩාක් අඩු වෙලා තියෙනවා දැන් ට්‍රේඩ් දන්න කෙනෙක් ලවුව ආපහු මේක उदाहरण वैसे मन ओपन अकाउंट एक ट्रांसलेशन तिबुने सिंगल पेपर के अंदर नामे गिनुमक विरुद्ध करेंगे कि गिनुमक विरुद्ध करेंगे गिनुमक विरुद्ध करेंगे ओपन गिनुमक ने ओपन अकाउंट एक ओपन क्या ने विरुद्ध गिनुमक एक ओपन अकाउंट क्यों हम ගිරුමක් විරුද්ධ කරපුවාම බ්‍රාන්ච් එක වැඩ කරන ළමෙක් ඩ පැනලා ලියයි අපි ගාව ෆෝම් එකක් තියෙනවා ෆෝම් එක අහම අපි ගන්නවා KYC අසම් කරලා ගන්නවා මේ කොන්ටැක්ට් කරින් දෙන්නේ ළමයි ලියලා තිබුණා ඒ වගේ හරි ඒ වගේ වැඩ තිබුණා ඔය පේපර් එකේ තිබුණ තවගලසෙ එක තිබුණා इंटरनेशनल चेंबर ऑफ कॉमर्स इज एट द सेंटर ऑफ द इंटरनेशनल ट्रेड ऑपरेशंस इंटरनेशनल ट्रेड ऑपरेशन मध्य अभी इंटरनेशनल चेंबर ऑफ इज एट द सेंटर ऑफ इंटरनेशनल ट्रेड ऑपरेशन यात्रा ऑपरेशन विने के परिपालने विने ICC विने एक सिंगल ट्रांसलेटर तुमने अंतर्जातिक वाणिज्य मंडली जात्यंतर विलंद मध्यस्थान मध्य संपूर्ण संपूर्ण विना दंगेवा तीन अत्र मम्म सहन बकट अदीना मेक मना मेक ट्रांसलेशन रेखा मेक ව්‍යාකරණ අඩපාඩුවක් එන්නේ ප්‍රතිග්‍රහණය කළ දින සිට සති 4කින් ගිවිය යුතු නායවර ලිපි යටතේ තමයි තහවුරු අපට එන ඇනෝමක ප්‍රතිග්‍රහණය ඔබගේ බැංකුව සමග සිදු කිරීමට ඔබ වෙත ඔබගේ බැංකුව සමග ඔබට සිදු කිරීමට සිදු වේ අන්න ඒ වගේ එන්නවනේ
ඔබ සතුය ඇත කියලා කියන්න බෑ. නැඩ උගන් තේරෙනවා මොකද්ද මේ කියන්නේ කියලා. ඉදිරි විනිමය ගිවිසුමට එළැඹි දින සිට සති 15ත් සති 13ත් 15ත් අතර අදාළ භාණ්ඩ නැවගත කළ යුතුයි. දැන් අපි දැන් ඔන්න පොඩ්ඩක් බලන්න සම්සිද්ධි මිස් ඔයගලන්ට කියන්නේ මේ සරල රේඛාවක අර ගණන් ටික හදලා ඔළුව පොඩ්ඩක් ඔළුව දාන්න තල්ලු කරන්න මේ පැත්තට. එතකොට එයා ඉගෙනුවා ඔයගලන්ට කොහොමද මේක ඕපන් කරන්නේ කොහොමද? මේ LC එක කොච්චරද? LC එක ඕපන් කරන්නේ ෂිප්මන්ට් එකට සති කීයකට කලින්ද? ඊගාවට ෂිප්මන්ට් එක ලංකාවට එන්න කොච්චර කල් යනවද? අපි සරල රේඛාවක මාක් කරානේ. අනේ වගේ ඕගොල්ලෝ දැන් මේ ඔළුවේ මේව මාක් කරගන්න. ඉදිරි විනිමය ගිවිසුමට එළඹෙ දින සිට සති 13ත් 15ත් අතර අදාළ භාණ්ඩ නැවගත කරන්න ඕන. දැන් අපිට කවද මේකලත් කමන්නේ? මේ ෆෝවර්ඩ් එක්ෂන් කොන්ට්‍රැක්ට් එකෙන් සයින් කරපු දවසේ ඉඳන් සති 13යි 15ත් අතර ප්‍රමාණික කාලෙකදී භාණ්ඩ නැවගත කරනවා. ඊගාවට ආයනන කර විසින් නාමික ලියවිලි ඔබගේ බැංකුවට බාර දීමට සහ ඔබගේ බැංකුවට විනිමය බිල්පත ප්‍රතිග්‍රහණය කිරීමට සති එක කාලයක් ගත වෙනවා. දවස් 7ක් ගත වෙනවා. right? ගණදෙනු කරුට විනිමය බිල්පත වට්ටම් කිරීමට අවශ්‍ය නොවේ. ගණදෙනු කරුට විනිමය බිල්පත වට්ටම් කිරීමට අවශ්‍ය නොවේ. डिस्काउंट कराने में आप रेट के भीतर है बलाने अरे यार यार डिस्काउंट के लगाना आवश्यकता है नहीं ठीक है वोटे प्रतिग्रहणे मत देवनी शिपमेंट के प्रतिग्रहणे मत नायमर लिपि आते थे एक अप यूसल चलिसी का ऐसी अपने ने अनुमा නිකුත් බැංකුව සතු ඇති අතර නැවගත කිරීමේ දින සිට සති 12කින් ගෙවිය යුතුයි. නැවගත කිරීමේ දින ඉඳන් සති 12කින් දෙවෙනි එක ගෙවන්න ඕන. එකත් යුසන්ස් එක. right? නායක ලිවිලි ළඟා වීමට හා විනිමය බිල්පත නිකුත් බැංකුව විසින් ප්‍රතිග්‍රහණය කිරීමට තවත් සති දෙකක් ගත වෙනවා. මම නැවගත කරන දින ඉඳන් සති 12කින් ගෙවන්න ඕන. හොඳට ඔළුවට ගන්න. කලින් එක කොහමද ගියේ? නාවික ලෙවිල 13යි 15 අතර ප්‍රමාණකින් නැවගත කරනවා. ඊට පස්සේ නාවික ලෙවිලි බැංකුවට බාර දෙනවා. බාර දුන්නාම ඔබගේ බැංකුවට විනිමය බිල්පත ප්‍රතිග්‍රහණය කිරීමට සතියක කාලයක් ගත වෙනවා. right? බැංකුවෙන් වෙන සතියක කාලයක් ගත වෙනවා. එතකොට මේ प्रतिग्रहण बिल्पत निकुत बैंक विषय प्रतिग्रहण सत्तर इद्री विनिमय दिन सती हटात अदाल नैवगत करोटी ලොජික් එකක් තියෙනවා ඕගොල්ලෝ පොඩ්ඩක් ළමයි අමාරු වෙටර තැනක් මේ පළවෙනි ගානෙම ළමයිව අමාරු වෙලා තියෙනවා මේ මේ දීලා තියෙන එක මෙතනේ මටත් ඒක නොටිස් උනේ ඒක මොකද්ද පළවෙනි එකස ප්‍රතිග්‍රහණය මත ණයවලලි යටතේ කියලා තිබිලා ඊට පස්සේ තියෙනවා ආපහු ප්‍රතිග්‍රහණය කිරීමට තවත් සති දෙකක් ගත වෙයි ඔව් ප්‍රතිග්‍රහණය කිරීම තවත් සති දෙකක් ගත වෙයි කියලා හරිද ඇත්තටම මේක ප්‍රතිග්‍රහණය කරන්න වෙනවනේ එක්සෙප්ටන්ස් එකක් යන්නේ ඒක හරි ප්‍රතිග්‍රහණය කරන තව සති දෙකක් ගත වෙනවා නමුත් හොඳට අයිතේ ගාන හරියටම කියවන්න කමන්නේ අද පරක්කුණාට
මේක මම තව දවසකට තවත් ගණන් ටිකක් කරනවා ඔයගොල්ලෝත් එක දවස් ගණන් තුන හතරක් කළාට පස්සේ ඔයගන්ට තනින් මේක කරන්න පුළුවන් බය වෙන්න එපා හරිද මේ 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 පළවෙනි ගානම ඔයගොල්ලන්ව හොඳ අමාරුක දාන ගානක් තියෙනවා හුඟක් කල්පනා කරන්න ඕන එක ඔයගොල්ලෝ දැන් ලොජිකලි හිතන්න ඕන තාර්කිකව හිතන්න නැවගත කිරීමේ දිනේ ඉඳන් සති 12කින් ගෙවන්න ඕන ඕකේ එහෙම තියද්දී කියනවා නාවික ලේවිලි ළඟා වීමට බිලිපද නිකුතු බැංකුව විසින් ප්‍රතිග්‍රහණය කරන තවත් සති දෙකක කාලයක් ගත වෙනවා අපිට ඇත්තට මේ සති දෙකක කාලය කියන එක වැඩක් නැහැ මොකද මේක සති දෙකක් ගියාද සති තුනක් ගියාද හතරක් ගියාද කීය ගියත් අපි ගෙවන්න ඕනේ කොහොමද නැවගත කිරීමේ ෂිප්මන් ඩේට් එක ඉඳන් සති 12කින් ගෙවන්න ඕන ළමයිව අමාරුවේ දාන්න තමයි මේ සති දෙකේ කාලය මෙතනට දාලා තියෙන්නේ අර ගිරව් වගේ ඉඳගත්තොත් මොලෙන් එක මං කියුවේ මොලේ ගැන මොලේ කල්පනා නොකර ගිරව් වගේ මං කියන දේම ගිරව් වගේ ගැන ගත්තොත් ෆේ ඔගොල්ලෝ තම තමන්ගේ නැනපමණින් මේක හොඳට ඔලුවට ගන්න ඕන හරිද මේක මේ මිනිහ මොකද්ද මේ කියන්නේ ෂිප්පන් ඩේට් එක නහත් දුලන් ගෙවන්න ඕන මේ තව කියනවා නාවි ළඟා වෙන්න තව සති දෙකක් යනවා කියලා ප්‍රතිග්‍රහණය කරන්න හැබැයි ඒ ඒ සති දෙක කියන්නේ අර සති 12 ඇතුළත තියෙන එකක් නේ ඒ සති 12 ඇතුළත තියෙන එකක් නැත්නම් ඒක අපි අතහැරලා දානවා right එහෙම තමයි අපි ගාන ගන්න ඕනේ උඩේ කියන්නේ නැහැ උඩේ කියන්නේ නැහැ right okay ඊගාවට කියනවා දැන් මේ මේ එක්ස්පෝර්ට් දෙක කරන්න ඉම්පෝර්ට් එකකුත් කරන්න බෑ රෝ මටීරියල්ස් කියන්නේ රෝ මටීරියල්ස් කියනවා දුටුවන ගෙවීම මත ලියවිලි කොන්දේසි යටතේ දුටුවන ගෙවීම මත ලියවිලි කොන්දේසි යටතේ කියන සයිට් එල්සි එක සයිට් ඩීපී ටර්ම් එල්සි නෙමෙයි ආ සයිට් ඩීපී ටර්ම්ස් ඒ කියන්නේ කලෙක්ෂන් එක සයිට් කලෙක්ෂන් එක යටතේ අමුද්‍රව්‍ය ආනයනය කරන්න ඕන ඉදිරි විනිමය ගිවිසුමට එළඹ දින සිට සති 4යි 6යි ඇතුළත නැවගත කිරීම සිදු කරන්න ඕන ආනයන කරු වෙත අදාළ නාවික ලේවිලි ඉදිරිපත් කිරීමට තවත් සති දෙකක කාලයක් ගත වෙනවා right එතකොට දැන් හොටින ඔළුවට තියාගන්න ඕන ඊට පස්සේ අපිට දෙනවා මේ 2014 ඔක්තෝබර් 15 තමයි මේ අපි මේ කොම ෆෝවර්ඩ් කොන්ට්‍රැක්ට්ස් වලට ඉලිමිලා තියෙන්නේ එල්සී කැරලා තියෙන එදා ෆෝවර්ඩ් සේල් එක ෆෝවර්ඩ් පර්චේස් එක ඒ කියන්නේ ආනයනයට අපනයනයට ඉදිරි විනිමය ගිවිසුම වලට අත්සන් කරලා තියෙන්නේ ඔක්තෝබර් 15. එතකොට එදාට තිබුණ රේට්ස් ටික මෙතන දීලා තියෙනවා. දැන් හොඳට බලන්න ඕන මෙන්න මේ පේපර් එක ගත්ත ගමන් ඔයගොල්ලන්ට මේක මේ අපි මේ දාන ප්‍රසන්ටේෂන්ස් ඔයගොල්ලන්ට print එකක් ගන්න පුළුවන්ද? පුළුවනි නම් it's a must මේ අර හන්සිමිස්ගේ ගණන් වලට වගේම මේකෙදිත් a must ඔයගොල්ලෝ මේ දීලා තියෙන ගණන් වල print out එකක් ගන්න. අරගෙන විභාගෙට ඉස්සෙල්ලා එක ගානක් හතර පාරක්වත් හදන්න. එතකොට ඔක උගන්ට මේ නිරාකරණය වෙනවා. තමත් වැදගත් right අනික මේ print එක නැතුව කරන්න තමයි ලැබෙන පාර class එකට එනකොට හැම කෙනෙක්ම print එකක් අතේ තියාගෙන ඉන්න හැම කෙනෙක්ම print එකක් අතේ තියාගෙන ඉන්න දැන් මෙතන බලන්න විදේශ විනිමය අනුපාත මොනවද දීලා තියෙනවා spot rate එක දීලා තියෙනවා dollar LKR rate එක 132.30යි 135යි 20යි කොහොමද 2014 dollar rate එක කොහොමද 2000 21 අවුරුදු 7කට පස්සේ ඩොලර් රේට් එක 100කින් වැඩි වෙලා තිබුණාද 100කින් දැන් 70කට වෙනකම් බැස්සුවා බලයි තත්ත්ව 100කට තිබුණේ right මේ ඩොලර් එල්කේආර් රේට් එක ස්පොට් රේට් එක මේක එනවා හරි විදේශ විනිමය අනුපාත දීලා තියෙනවා
अनुपात स्पॉट रेट डॉलर स्पॉट रेट दिल रईट इतना मुका स्पॉट बाइंग रेट डॉलर क्या यूरो अमेरिकन डॉलर्स यूरो अमेरिकन डॉलर्स के लंका रुपया संबंध देगा टा नहीं यूरो अमेरिकन डॉलर के मुकाद में एक हरस अनुपात या क्रॉस रेट का ये क्रॉस रेट का कोमत दिला दिए ने यूरो अमेरिकन डॉलर्स बाइन रेट एक ही है 1.1410 सेलिंग रेट का 1.1610 देर ना देंगे तो बट एक स्पॉट बाइंग वर्ड वाला स्पॉट सेलिंग वैली दे එනං ඒකේ buy low sell high principle එක හරිද? හරි. හරි. spot එකේදී මොන විදියට ආවත් මේ forward එක premium discount උනත් spot එකේදී අපිට ඕන euro american dollars මේ මොන හරි buy low sell high එක එනවා. right? ඊගවට අපි එනවා forward rates මේක හොඳටම ඔලුවට ගන්න ඕන. අත්‍යයයි 60යි. මේ forward rates එන්නේම සතවලින්. සතවලින්. එතකොට මේක අපි ගාන හදද්දී මේ සත අපි සත කියලා තියෙන හින්දා මේ හැම rate එකක්ම 100ෙන් බෙදලා ගන්න ඕන. 100ෙන් බෙදලා ගන්න ඕන. උදාහරණයක් වශයෙන් මේ රුපියල් වල කියන ලොකු ප්‍රශ්නයක් නෑ. උගඬ ප්‍රශ්නයක් නෑ. සත 40 කියන එක ඇඩ් වෙන්න ඕනේ 132යි 30ට 40 ඇඩ් වෙන්න හරි අඩු වෙන්න හරි දෙවන හරිද දැන් 40 40 අපි නිකන් බෙදුවොත් 40 බෙදීම 100 දැන් ඕගන්ට අනිත් දවසේ කැල්කියුලේටර් එක අතේ තියෙන්න ඕන නා ඒ තියෙනවනේ දශම හතර දශම හතර කියන්නේ 70 right එතකොට ඒ වගේ එනවා 40 60යි 50යි 70යි 60යි 80යි ඔයගේ දිගටම තියෙනවා දැන් එතකොට බලන්න මේ මේ ෆෝවර්ඩ් රේට් එක මේ ෆෝවර්ඩ් රේට් එක මේ අන්තිම ටික තියෙන්නේ මේ මුලේක නෙමෙයි තියෙන්නේ මේ අර පිප්ස් වලින් තියෙන්නේ පිප්ස් වලින් තියෙන්නේ එතකොට මේ ඒ ටිකේ පළවෙනි මාසේ 40යි 60යි කියලා ගත්තාම ෆෝවර්ඩ් බයින් කීයද ෆෝවර්ඩ් බයින් කීයද පළවෙනි මාස 40 740යි forward selling 60යි 70යි එතකොට ඒකේ buy low sell highද ඔව් buy low sell high buy low sell high නම් ඒ කියන්නේ අපි මොන දැන් ලකුවට ඔයගලගේ පොත්වල ඔටු ගහලා ලව ගෑන ළමයින්ට වනම් මේ රතු පෑන් කහ පෑන් පාවිච්චි කරලා වැඩ දාලා තොරන් ඇඳලා හරි තියාගන්න. ගෑන ළමයි හරින්නේ ඒක නෙවෙයි පිරිමුළම අලී බෝලයක් ඇඳලා තියාගන්නේ මොන විදිහට තියාගන්න. හැබැයි කට්ට පාඩම් වෙන්න ඕන. හරිද? ෆෝවර්ඩ් රේට් එකේ ෆෝවර්ඩ් රේට් එක බයි ලෝ සෙල් හයි නම් දෙන් ද ෆෝවර්ඩ් රේට් ඉස් ඇට් අ ප්‍රීමියම් forward rate is at a premium ek api kohomada single end yanne idiri idiri anupata wala ganum mila vikunum milata wada aduna right ganum mila vikunum milata wada aduna එය
එතෙන් අනුපාතයට මේ එතෙන් අනුපාතයට අදිමිලක් ලෙස එහෙම නැත්නම් ප්‍රීමියම් ලෙස පවතී. එවැනි අවස්ථාවකදී ඉදිරි ඉදිරි විනිමය අනුපාත ගැලපීමේදී ඉදිරි විනිමය අනුපාත ගැලපීමේදී එතෙන් අනුපාතයට ස්පොට් රේට් එතෙන් අනුපාතයට එක් මාස දෙමාස ආදී ඉදිරි අනුපාත එකතු කළ යුතුයි. ඉදිරි අනුපාත එකතු කළ යුතුයි. දැන් ඒක ඇවිල්ලා ඉට්ස් ලයික් අ ගොස්පල් ට්‍රූත් එක. අපි බයිබලේ තියෙනා වගේ මේක දෙවියන් වහන්සේ කියපු දෙයක් වගේම තියාගන්න මේ සර්ගුත් ගේ ශ්‍රී මුකෙන් පිටවෙච්ච එකක් කියලා මේක විනාශ කරන්න බෑ. මේක කටපාඩම් වෙන්න ඕන. ඕක වරද්ද ගත්තොත් ගාන වැරදිනවා. ප්‍රීමියම් නම් we have to if it is premium add to spot and making this in the atana wedi base if the forward rate at a premium if the forward rate at a premium in this even apita one gana karaganna ne if the forward rate at a premium add the forward rate to the spot rate add the forward rates to the spot rate right emanna mata kiyanna ekmas idiri premium da discount da dollar dollar kiyara ekmas idiri premium da discount da premium namme palini gana thama echchara kiyala denna premium ogullo paper ekak gaththama dan ogullo print out ekak gaththala passe adama ganna me gana apo hariida ප්‍රින්ට්අවුට් එක ගත්තා පස්සේ ප්‍රින්ට්අවුට් එකේ මේ මාස් ඉදිරි කියන එක පැත්තකින් හරිද ඔයා ලියා ගන්න P කියලා කැපිටල් P එකක් ලියා ගන්න පැන්සල් එකකින් ඔයා ලියා ගන්න ඉතින් පැන්සල් එකකින් ලියා ගන්න මේ භාගෙදි P එක කරද්දි ඔයා කොච්චර ගණන් එක්ස්පර්ට් කෙනෙක් පාටිජෙක් වුණත් වර්ධන එක වර්ධනවමයි මේ විදිහට එක ලියා ගත්තේ නැහැ හරිද ඒක කොපි දැන් මට කියන්න කට්ටක් කළා කෑ ගහලා කියන මන ගන්න ප්‍රීමියම් ඩිස්කවුන්ට් ප්‍රීමියම් තර්ඩ් මන්ත් ප්‍රීමියම් ෆෝර්ත් මන්ත් ප්‍රීමියම් ඩිස්කවුන්ට් නේ ඒක ෆෝර්ත් මන්ත් ඩිස්කවුන්ට් ඩිස්කවුන්ට් ඒක කොහොමද ඩිස්කවුන්ට් බයි ලෝ සෙල් හයි එකක් ඒක තියෙන්නේ බයිලෝ සෙල් හයි කියන්නේ ඒ වෙන්න ඕනේ. ඒ කියන්නේ අඩුවට පර්චේස් කරන්නේ දැන් දැන් ෆස්ට් මන්ත් එකේ කොහොමද තියෙන්නේ? අපේ අඩුවට අරන් වැඩියට දීලා තියෙන්නේ. ආ රයිට්. ආ තේරුණාද? මන්ත් එකත් තියෙන්නේ. ආ ඒකත් පොතේ මම ඒක කිව්වේ ඊ හරි මේ නැත්තම් ඔගොල්ලෝ වරද්දනවායි මම කිව්වනම් වරදින්නේම නැහැ. මේ ලකුණ නැති කරලා දානවා විභාගෙත් ෆේල් කරගන්න. ඒකෙන්ද ගොඩාක් කට්ටිය කියනවා මේක උසර් මේ පොඩි උන්ට මගේ අර පහේ පන්ති මේ තුනේ පන්ති මගේ දුවට හරි පුතා හරි වුන් කරයිනේ මේවා ඔය මේක මොකටද මේ මොන්ටිසෝරි වැඩේ මොකද මම මෙච්චර ලොකු තාත්තෙක් කියලා මම මේක පී කියලා ලියන්න ඕනද මට ඒක දන්නවා වරද්ද ගන්න දැන් දැකනේ වරද්දගත් හැටි ඒකෙන්ද ඔක ලියන්න පාසෙන් ඕන නම් ලියන්න එව නැත්තම් මේක ඇන්ඩ් අප් වුණා. එතකොට පස් මාස ඉදිරි පීද ප්‍රීමියම් ප්‍රීමියම් 6 මන්ත් පී වෙරි ගුඩ්. දැන් ඒක ඔක්කොම දැන් ඒ ටික දාගෙන ඉවරයි. දැන් ඔන්න print එක ගත්ත එකම කරන්න ඕන මොකද? ඊගාට ගමු ඩොලර් යුරෝ ඩොලර් යුරෝ ඩොලර් first month එක first month එක ප්‍රීමියම් ද discount discount එතන discount discount ඒ discount කියන්නේ buy high sell low
why high sell low, why high sell low now, right? Ogulla yaganda if the forward rates buy high sell low, buy high sell low kena inverted comma set le damma nan hari, then it is at a discount to the spot rate. It is at a discount to the spot rate. Ganum mila vikunum milata wada wedi nan eya etan anupathayata vattamak lesa avamilak lesa pavathi. එතම් අනුපාතයක අවමිලක් ලෙස පවතී. එවැනි අවස්ථාවකදී තියාගන්න, එවැනි අවස්ථාවකදී ඉදිරි මිල එතම් අනුපාතයෙන් අඩු කළ යුතුයි. එතම් අනුපාතයෙන් අඩු කළ යුතුයි. ප්‍රීමියම් නම් ස්පොට් එකට ඇඩ් කරනවා. ඒකෙන් අඩු කරනවා. හරි. දැන් උදාහරණයක් වශයෙන් මේ දීලා තියෙන්නේ 0.0150 අපි අඩු කරන්නේ ඒක 100 න් බෙදලා 0.0150 බෙදෙනවා 100 න් බෙදුවාම එනවා 0.00015 කියලා. අන්න ඒකයි අඩු වෙන්නේ. 100 න් බෙදලා ගන්න ඕනේ. හැම එකම 100 න් බෙදලා ගන්න ඕනේ. රයිට්? ඒක ඉතාමත් වැදගත්. ගණන් දෙකක් කරනකොට ඔකට හොඳට මේක ඔළුවට වැටෙනවා. රයිට්? ඕකේ. දැන් එහෙනම් මට කියන්න බන්ද සෙකන්ඩ් මන්ත් එක premium the discount euro discount third month discount fourth month discount fifth discount sixth discount ඉතාමත්ම වැදගත් ඔය හැම එකටම ඉස්සරහින් d අකුර දාන්න p අරකට p දැම්ම මේකට d දැම්ම discount මොකද විශේෂයෙන්ම මේ ගණන් වල පස්සට කරනකොට අහුවෙනවා ගණන් මේකෙම ගණන් දීලා තන ගණන් වල ප්‍රීමියම් වල ඩිස්කවුන්ට් එක පාට් ඔගොල්ලෝ හැමදාම හිතාගත්ත විදිහට වෙන්නේ නැහැ ඉතින් ඒකින්ද මේවා දාගන්න ඊට පස්සේ අපි කියනවා මේක දෙවෙනි අපනයනේ කැන්සල් කරනවා දෙවෙනි අපනයනේ කැන්සල් කරනවා කැන්සල් කරලා දාලා ගණතුරු කාර්යය කියන බැංකුවට මම කියන කැන්සල් කරලා දැන් අපි දැන් ෆෝවර්ඩ් රේට් එකක් දීලා තියෙනවා forward exchange එක දීලා තියෙනවා නම් අපි ඒක cancel කරන්න ඕන. කවද්ද cancel කරලා තියෙන්නේ? 2015 ජනවාරි 18 වෙනිදා cancel කරලා තියෙනවා. ඒක cancellation rates වෙනම තියෙනවා. මම ඒක ගන්නේ කිරීම වෙනම කරන්න. දැන් අපි ගණන කරමු. ඒක තියෙනවා ඔබ විසින් පහත සඳහන් දැන් ගණනය කළ යුත්තේ. එකක් තමයි ඉහත අපනයනය අවගත කිරීම දෙක සහ වනේ ඉදිරි විනිමය ගිවිසුම් වලට අදාළ විනිමය අනුපාත ගන්නේ කරන්නේ. ෆස්ට් එකට ලකුණු 7යි, සෙකන්ඩ් එක්ස්පෝට් එකට ලකුණු 4යි, ලකුණු 8ක් හම්බ වෙනවා ඒකට. ආනයනේ නැවගත කිරීම සඳහා වන ඉදිරි විනිමය ගිවිසුම් වලට අදාළ විනිමය අනුපාතය ගන්නේ කරන්නේ. ලකුණු 4යි. ඉහ දෙකෙහි සඳහන් වූ දෙවෙනි අපනයනය නැවගත කිරීමට අදාළ ඉදිරි විනිමය ගිවිසුම අවලංගු කිරීම හේතුවෙන් දරන්නට සිදු වූ ලාභය ගන්නේ කරන්නේ. ඒකත් අපි ය පිළිමන පාත් කරන්නේ. ඒකත් අපි කරමු. ඒකටත් ලකුණු 3ක් තියෙනවා. රයිට්? ඊගාවට ඔබගේ ගන්නේ කිරීම වල අදනම පැහැදිලිව දක්වන්න. මම මේ ගාන කරන්නේ නිකන්. අපේ ඕගොල්ලෝ පදනම පැහැදිලිව දක්වන්න ඕන. ඕගලන්ට පරණ පාස් පේපර්ස් අවුරුදු දෙක තුනක ගන්න ගත්තාම ගණන් කරද්දී ඒගොල්ලෝ දීලා තියෙනවා මේ අර හන්සි මිස්සි ගන්න වගේම මේ පළවෙනි ඒ ගණන් වල වගේම තමයි ලියන්න තියෙනවා කියන දෙයනේ
කොපි පේස්ට් යන්නේ මේ දීලා තියෙනවා ඔයගොල්ලන්ගේ භාෂාවෙන් මොනහරි කුණුහරුපයක් මේක දීලා දාන්න නැත්නම් වෙන්නේ ලකුණු දෙක නැති වෙනවා මේක තියලා දෙනවා නැ ගන්නේ කියන පැහැදිලිව දක්වන්නේ කියන එහෙනම් දැන් මම ගණන් කරද්දී මම කියන ඒවා තමයි ඔයගොල්ලෝ ලියන්න ඕනේ මේ පැහැදිලිව දක්වන්න කියන්න ඕනේ හරි පොලි අනුපාත ගාස්තු විනිමය ආන්තික නොසලකා හරින්න සියලුම විනිමය අනුපාත ගන්නේ කිරින් දශම ස්ථාන 4කට දක්වන්න දැන් පැහැදිලිද රයිට් දැන් අපි බලමු මේ ගාන කරන්න මේ ගාන කරන්න දැන් මම මේ වගේ යන්න දැන් ඉස්ලාම කරන්න ඕනේ ෆස්ට් එක්ස්පෝර්ට් එක ගම්බන්ඩ් අයි දැන් මතකද ෆස්ට් එක්ස්පෝර්ට් එක 2017 ඔක්තෝබර් 15 වෙනි ප්‍රතිග්‍රහණයේ කල දෙසට සති 4කින් ගෙවි යුතු ණය වර්ධිප යටතේ කරන්න ඕන එතකොට ඉදිරි විනිමය ගිවිසුමට එළඹ දින ඉඳන් සති 13යි 15 අතර කාලෙදී බාණ්ඩ නැවගත කරන්නේ නැවගත කරාම අපි ඊට පස්සේ තව සති 4කින් බාණ්ඩ ප්‍රතිග්‍රහණය කරපු දවසේ ඉඳන් අර ටික එන්න තව සති එක කාලයක් යනවා හරි දැන් ඔන්න අපි ගාන කරමු දැන් පොත් අරගෙන මාත් එක්කම ගාන කරන්න ලියන්න තියෙන ඒවා මං කටින් පිට වෙනවා ලියන්න right okay මේක අපි හැම දාන්න වෙනමට right okay අපි ගමු පළවෙනි question එකේ මම ඉංග්‍රීසියෙන් කරලා තියෙන මොකද මට සිංහලෙන් ගහන්න ටයිප් කරන්න දන්නේ නැති හින්දා මට දන්නේ නැහැ ඒක හින්දා මම තියෙන එක ඔගොල්ලෝ සිංහලෙන් ලියා ගන්න හරිද මේ මේක ඔයගන්ට මම දෙන්නෙත් නැහැ මම මේ බෝඩ් එකේ ගාන කරලා මකනවා වගේ තමයි මම මේක කරන්නේ ඒක හින්දා මේවා ලියා ගන්න අඩු ගන්න ඉංග්‍රීසියෙන් ඕන නම් ඉංග්‍රීසියෙන් ලියාගෙන දින පාර කරනකොට ඔයගොල්ලෝ සිංහලෙන් ඒක ලියාගෙන යන්න අපි මම මේ බෝඩ් එකේ ගාන කරනවා වගේ හරි the rate of exchange quoted for the sec 2 forward exchange contract for the exports ඉතර අපි ලියන්න ඕන අපනෑන අපනෑන ඇනුම් දෙක සඳහා අපනෑන අර sorry අපනෑන නැවගත කිරීම දෙක සඳහා shipment export shipment අපරාණ නැවගත කිරීම දෙක සඳහා අදානවන ඉදිරි විනිමය ගිවිසුම් ඉදිරි විනිමය ගිවිසුම් ඒ පළවෙනික ලියන පළමුවන අපනයන පළමුවන අපනයන පළවෙනි අපනයනේ වෙන්නේ දැන් හොඳට මේක ඔලුවට ගන්න පළවෙනි අපනයනේ වෙන්නේ ගිවිසුම් ගත දිනේ ඉඳන් 13යි 15යි අතර කාලෙකදී තේරෙන නේද? එතකොට අපි මෙන්න මේ විදිහටම ගාන කළොත් වරදින්නේ නැහැ ජීවිතේට. හරිද? අද්දුටුවයි සත්‍යයි. වරදින්නෙම නැහැ. 13යි 15යි සති. වලදී කරමු. ඊට පස්සේ අපිට තියෙනවා දැන් අර ගානේ තියෙනවා තව සතියක් යනවා මේ ડોකියුමන්ට්ස් එක අපිට ලැබෙන්න. ඒක යන තව 1 week ඇඩ් වෙන්න ඕන. ඒ උනාට පස්සේ අපි ගෙවන්න ඕනේ තව කොච්චර කාලෙකින්ද? සති 4කින්. තව සති 4කින් ගෙවන්න ඕනේ. සති 4කින් ගෙවන්න ඕනේ කියන්නේ අපි මේ එතකොටද අන්න ඒ කාලෙදී තමයි අපිට මේ ෆෝවර්ඩ් රේට් එක යූස් කරන්න වෙන්නේ. ඒ කියන්නේ 13යි 15යි කාලෙදී තමයි ෂිප්මන්ට් එක වෙන්නේ. ඒ වෙලා අපි දැන් මේ පළවෙනි එක ගමු 13
නැත්නම් 13 ට එකක් එකතු වෙන්න ඕන. 13 ට එකක් එකතු වුනාම 14යි. ඒකට හතරක් එකතු වෙන්න ඕන. 14ට හතරක් එකතු වුනාම 18යි. 15ටත් ඒ වගේ. 15ට 1යි, 4යි, 5යි, 20යි. ඒ කියන්නේ මේ forward exchange rate එක අපිට apply කරන්න වෙන්නේ 18යි 20යි සති තුලදී. ඒක තේරුණාද නැද්ද? මොකද මෙතන ඉහට යන්න බෑ මේක තේරුණේ නැත්තම්. මම මෙතන නවත්තනවා. අයිස්රක් ඔයගලන්ට මේක 18යි 20යි ආපහු හෙට තේරෙනවා. අනේ සර් ඒක තව එකපාරක් කියනවා. තව එකපාරක්. කොයි කාලෙද අපි shipment එක කරන්නේ? දැන් මම අහනවා ප්‍රශ්න වල උත්තර දෙන්න ඕන. කොයි කාලෙද shipment එක කරන්නේ? ඉදිරි විනිමය ගිවිසුමේ ඉඳන් දවස් week 13 සති වලින්. දැන් අර මම ඊට පස්සේ ගණන් කරද්දී අර සිංහලෙන් ප්‍රශ්න තියෙනවනේ පාස් පේපර් එකේ ප්‍රශ්නේ දෙනකොට ඔගොල්ලෝ කොහරි ඔයාලගේ පොතක පැත්තක ඒවා ලියලා තියාගන්න. නැත්නම් හැමතිස්සෙම දැන් මට මේකයි අරකයි දෙකටම යන්නත් බෑ. මටත් නෑ මයිකාවත් නෑ. එක පේපර් එකක් මේක වෙලා තියෙන්නේ. මම බැලුවා print එකක්වත් තියනවද කියලා. ඒක තියෙන්න පුළුවන් මට හොයාගන්න බෑ. මේ පරණ papers වල print එකක් හොයාගන්න බෑ. එතකොට 13 15 4 මේ මිනිස්සු Wow, lucky, you're lucky. Okay. I forgot to tell me a pass period. හරි එතකොට 13යි 15යි කාලය තමයි ඒක කරන්නේ. ඊගාවට අපි කියනවා ඒකට මේ ලියවිලි බාර දෙන්න තව සතියක් යනවායි කියලා. ඒතර ඒ සතිය අපි ඇඩ් කරනවා. ඊට පස්සේ අපි කියනවා ඊට පස්සේ තමයි ඔන්න අපි ප්‍රතිග්‍රහණය කරන්නේ. ඇක්සෙප්ට් කරන්නේ. ඇක්සෙප්ට් කළා තවත් කොච්චර කාලය යනවද? සති 4කින් ගෙවන්නේ. රයිට්? බිල්පත ප්‍රතිග්‍රහණය කරන්න මේක කරනවා. ප්‍රතිග්‍රහණය කළ දිනසෙට සති 4කින් ගෙවිය යුතු. සති 4කින් ගෙවන්නේ. එහෙනම් අපි සම්පූර්ණම යන ගත වෙන කාලේ අපි එන්නේ 18යි 20යි සති ඇතුළත තමයි මේ ට්‍රාන්සැක්ෂන් එක කරන්න ඕනේ. දැන් මෙතින්දි වෙන්නේ බඩු වෙන එක නෙමෙයි. අපි මේ ගෙවීම කරන්නේ මේ මොනවාද ෆොරින් එක්ස්චේන්ජ් එක අපි යූස් කරන්නේ ගෙවීමේදී. බිල්පතක් ගෙවනකොට නේ ඕනේ වෙන්නේ. ඒක තමයි අපිට වැදගත් වෙන්නේ. හරි. දැන් එතන 18යි 20යි කාලේ තමයි වෙන්නේ. ඉතමත් වැදගත් දෙයක් මෙතනදි තියෙනවා. 18යි 20යි කියන්නේ මේ අන්තිම මේ 18යි 20යි අන්තිම එක ගත්තොත් 20 කියන්නේ සති 20ක් කියන්නේ මාස කීයක්ද? පහක්. මාස පහක් කියන්නේ මාස පහ. නියම. මාස පහ. ඔව්. මාස තුනයි කියලා කොහොමද? පහයි. මාස පහයි. මාස ඒක ආවේ කොහොමද කියලා මම කියන්න ඕනේ නෑනේ. 20 වෙදීම 4. 20 වෙදීම 4. ඔය දන්නේ. එතකොට සති පහක් forward rates වල තාමත් වැදගත්. හරිම වැදගත්. සති මේ මාස පහක් කියලා ගත්තාම අපි ගන්නේ මේ මාස පහේ අන්තිම මාසෙ අපි ගන්නේ ඔප්ෂන් මාසයක් කියලා මනාප මාසයක් මනාපය. අනිත් ඉදිරි මාසෙ ටික ඔක්කොම අපි ගන්නේ ෆික්ස්ඩ් ස්ථිර මාස. ඒකට හේතුව තමයි ගොඩක් මේක අහන්න පුළුවන් ප්‍රශ්නයක් ඔයගලන්ට අර ලකුණු පහේ ප්‍රශ්නයක්. ජාත්‍යන්තර වෙළඳාමේ ගනුදෙනු වලදී අපි හුඟක් වෙලා බොහෝ විට මේ ඉදිරි විනිමය ගිවිසුම් ඇවිල්ලා මිශ්‍ර ගිවිසුමක් ස්ථිර හෝ ස්ථිර සහ
මනාප වල මිශ්‍ර ගිවිසුමක තමයි අපි ඉන්නේ. අවසාන මාසයේ මනාප මාසයක් මුල් මාස ටික ස්ථිර මාසයක්. ඔකේ වෙනස තමයි ස්ථිර විනිමය ස්ථිර ඉදිරි ගිවිසුමක් කියන්නේ ස්ථිර ඉදිරි ගිවිසුමක් කියලා කියන්නේ යම් කිසි ස්ථිර දිනයකදී අන්තිම මාසේ ඔප්ෂන් මනාප මාසේ ඊට කලින් මාස ටික ඉදිරි මේ ස්ථිර ඒ කියන්නේ 4 months ස්ථිර මාස month මනාප ඔප්ෂන් හරි සෙකන්ඩ් එක කරමු සෙකන්ඩ් එක කරනකොට ඔයාලට තව ඔකට අහු වෙනවා සෙකන්ඩ් එකේද අපි කියනවා ප්‍රතිග්‍රහණය මත නයවර ලිපිය යටතේ ඇති අපනයන ඇනවුමක් නිකුතු බැංකුව සතු වේති අතර නැවගත කිරීමේ සිට සති 12ක් ගෙවිතු සති 12කින් ගිහනවා නයවික ලීවි සඳහවෙන්න එකක් එනවා කියලා කිව්වා රයිට් සාමාන්‍ය මේ ඒක අපිට මම කියවම ඒක ලොජිකලි බලන්න ඕන මේක අර ඇතුළේද නේද මේ වෙන්නේ ඉදිරි විනිමය ගිවිසුමට එළෙදින සිට සති 6ක් 8ක් අතරදී නැවගත කිරීම ඕන මේ පළවෙනි එක්ස්පෝර්ට් එකේ අපේ රිසර්ච් කරලා වයෝ දේන අපි මෙබන් මන් දෙවෙනික නෝ අපි පළවෙනික රේට් එක කරලෙමු එතකොට ඉවරයි පළවෙනික ඉවරම කරලා දැන් මම ඉතින් අද අපිට බැරි වෙනවා කරන්න මේ අප ලබන සමානේ මේ ගාන ආපහු මුලින් ඉඳන් කරන්න නේද දැන් ඕගලන්ට මේක මම අද ඉක්මනටම කරලාට පස්සේ ඕගලන්ට ගෙදර වැට්ට ඕක හදාගෙන ඉන්න පුළුවන් හරිද දැන් එතකොට 13යි 15යි මේ ටික දැන් 4 months fixed 1 month option right දැන් ඕගොල්ලෝ යන්න ඕන අර මේ rates වලට අර rates ටිකට යන්න ඕන දැන් මම කොහොමද ඒකට යන්නේ right then when the bond rates ticket api mokak dunne 18 15 4 months fixed last month option eken eka dan mataka thiyenna eka mataka neida dan okota mataka da 4 month fixed last month option kiyala mataka da palawini ge mataka ai ha sir mataka ai hari dan dan etakota dan api p and d ekat mark karala iwarai dan balamu api මේ යන්නේ එක්ස්පෝර්ට් එක්ස්පෝර්ට් එකක් නම් ගන්නෙ බයින් රේට් එකද සෙලින් රේට් එකද
බයි ගේටින් ඒක ඒක අර ඔගලා ලියනවනේ පැහැදිලි කිරීම කරන්නයි කියලා අන්න දැන් ලියාගන්න මෙය අපනෑනක් නිසා අප විසින් සැලකිය යුත්තේ ගැනුම් මිලයි මෙය අපනෑනේ අපනෑනක් නිසා අප විසින් සැලකිය යුත්තේ ගැනුම් මිලයි right ඒ අනුව දැන් අපි රේට් එක ගන්න ඉස්සෙල්ලා දැන් අපි මේ පැත්තක ඉඳලා රේට් එක ලියා ගන්න මේ මම දැන් කියන ටික අර ගානේ කියන්නේ නැහැ මම කොලේක පැත්තක ලියා ගන්න මොකද මට මේ දෙකක් එහෙට මට කරකවන්න බැරි හින්දා ඩොලර් එල්කේආර් ඩොලර් එල්කේආර් ස්පොට් රේට් එක ලියා ගන්න ඒ අනුව ඩොලර් එල්කේආර් ස්පොට් රේට් එක කියද 4 months fixed last month option. බැංකුවේ ලාභයකම තමයි ගන්න ඕනේ මෙතෙන්දි බයි රේට් එක කවුද දුගේ නම කියන්න බයිනද කියන්නේ මම නිලංකා නිලංකා නංග මොකද බැංකුව මම සිංග ෆයිනෑන්සර් මයි ගුඩ්නස් නිලංකා පටන් නිලංකා නම් මම හිතුණා නිලංකා thank you very much මිස් විරේෂ් ගෝමස් තම කතා කළා. ඔයා නේද මට නම්බර එක ගිහුවේ නේද? ඔව් සර්. Thank you very much. වරුදු 2007 පස්සේ මගේ හොඳ යාළුවෙක්ට කතා කළා. හරිද? බොහොම ස්තුතියි. දැන් මේ හරියට අනිත් බැංකු කාරයෝ ලැජ්ජ වෙන්න ඕන. මේ මේ කම්පැනි එක ළමයි කියනවා අපි දෙන්නේ බැංකුවට වාසිම රේට් එක කියලා. හරියටම හරි. එයා දන්නවා බැංකුව කොහොමද කස්ටමර්ට කෙලින්නේ කියලා එක නේද සෝරි ඒ වචන වලට නමුත් එහෙම කිව්වම තමයි ඔයාලට තේරෙන්න හොඳටම හරිද එතකොට මේ දැන් කොහොමද බැංකුව අඩුම රේට් එක තමයි දෙන්නේ දැන් අඩුම රේට් එක කියන්නේ බැංකුවට වැඩිම මාසි රේට් එක බැංකුවට වැඩිම මාසි රේට් එක කියන්නේ අඩුවෙන් දෙන එක හැබැයි දැන් සෙලින් එකක් ආවොත් බැංකුවට වැඩිම මාසි මොකද්ද ලොකුම රේට් එක වැඩිම රේට් එක ඒ දෙක තමයි යන්නේ. ඒතර අඩුම රේට් එකේ ඉන්නේ 4 months 5 months. 4 අඩුම රේට් එකේ ඉන්නේ 4 months. 4 months තමයි අඩුම රේට් එකේ ඉන්නේ. එහෙනම් අපි ගන්නෙ අඩුම රේට් එක 170 තමයි අපි ඇඩ්ජස්ට් කරන්න ඕනේ. ඒක පැහැදිලි නේද? දැන් ඊට පස්සේ බලමු ඩොලර් යුරෝ ඩොලර්. යුරෝ ඩොලර් වල අපි ස්පොට් එක හරි ඊගාට ෆෝවර්ඩ් එක ඇවිල්ලා දැන් මේක අරක ප්‍රීමියම් නම් we have to add to the spot add to the spot right ether euro dollar inne at a discount avmila avmila නම් we have to deduct from the spot spot එකෙන් අඩු කරන්න ඕන ether euro dollar කීයද බයින් රේට් එක ඔය පැත්තකින් ලියා ගන්න මම ඊට පස්සේ මම ගන්න හරියට කරනකොට මම මේක අතහැරලා කියන්නයි යුරෝ ඩොලර් කීයද බයින් රේට් එක 1.14 1.0 1.0 දැන් එතකොට එතකොට අපි මේක ගන්නෙ සිව්මස් ඉදිරියද පස්මස් ඉදිරියද පස්මස් ඉදිරි පස්මස් ඉදිරි very good පස්මස් ඉදිරි ගන්නෙ ඇයි ඒක පස්මස් ඉදිරි ගත්තාම මේ
අඩුවෙනකොට උත්තරේ වැඩි වෙනවද අඩු වෙනවද එහෙනම් අපි දෙන්න ඕනේ අඩුම රේට් එකනේ ඒ පුතාට තේරෙනවද ඒක මම තාම තේරෙන්නේ නැහැ කිව්වා හරි දැන් තේරෙනවද ඔව් වැඩිම ගානක් අඩු වෙනකොට රේට් එක අඩු වෙනවා නේ ඒකනේ පුතේ මේ මේ අපි සාමාන්‍යයෙන් මේ ෆොරෙක්ස් වල කට්ටියට අපි කියන්නේ වහිනේනට දෙට්ටවත් බහල යන්න බෑ හෙන ගහනකොට මිනිස්සු සාප කරන්නේ වදිනවා ඒකෙන්ද හරි පරිස්සමෙන් අපි යන්නේ බැංකර්ස්ලා මේ ෆොරෙක්ස් එකේ වැඩ කරන කට්ටිය වැස්ස වෙලා කුඩයක්වත් අරන් යන්නේ නැහැ මිනිස්සු කියනවා මේ හෙන ගහන රේට් නේ දෙන්නේ අපිට නේද හෙන ගහන වැඩක් නේ කරන්නේ කියලා පුළුවන් තරම් අඩු කරනවා ඒකම ඔබම තියාගන්න එන ගහන වැඩක් මම තමයි අපි මේ කරන්න කියලා. අඩු කරනවා දෙන්න ඕන. දැන් හරිද? හරි. දැන් ඔය ටික ඔලුවට ගත්තම අපිට නම් අරක කරන්න පුළුවන්. දැන් යන් බලන්න. අනේ පුතේ අනේ දවසේ මේක හැම කෙනෙක්ම print out එකක් තියාගන්න. එතකොට මට ටට්ටක් ගාලා යන්න පුළුවන්. Right? Okay. එතකොට ඩොලර් එල්කේආර් එක තමයි දැන් මතකනේ 132.30ට කරනවා 70ක් 70ක් සිව්මාසින්දිරි 70ක් එකතු කළාම 133.00 ඒක හරිද වැරදිද කාටද ප්‍රශ්නයක් තියනවද right දෙවෙනි එක යුරෝ ඩොලර්ස් යුරෝ ඩොලර්ස් වලට 1.141.1 ඒක ඇවිල්ලා ස්පොට් රේට් එක ඊගාවට අපි ගත්තේ 5 months forward ඒක නෝ 0.0470 CM බෙදන්න हेम सी एम बेद सी एम बेद दशम बिंदु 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 हतर हावट एक अर के अड़क रहा दशम एक हतर एक बिंदु अड़क रहा दशम बिंदु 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 हतर हत कैलकुलेटर्स तीन फोन तीन अड़क उत्तरे हर दे එකයි දශම එකයි හතරයි බිඳුවයි පහයි දැන් මේ ඒ ඇයිල ෆස් රේට් එක නමුත් මේ මේකේ අපි දෙන්න ඕනේ මොකද්ද දැන් අපි හොයන්න ඕන යුරෝ එල්කේආර් එක යුරෝ එල්කේආර් අපිට දීලා නැහැ දැන් අපි යුරෝ එල්කේආර් හොයන්නේ දැන් ඩොලර් එල්කේආර් හෙව්වා යුරෝ ඩොලර්ස් හෙව්වා ඩොලර්ට ඩොලර් කැපිලා යනවා එහෙමනම් ඊගාව එක යුරෝ එල්කේආර් බලන්න डॉलर एल के आर अभी गाता है किसी चीज तो नहीं की ना ये गाड़ यूरो यूएस डॉलर्स गाता है कहे जैसे मैं कहे हाथ रहे बिंदु है पहाड़ की ना अरे का मेकिंग वेरी कलाम है इन्हों यूरो एल के आर का किसी पनास्त कहे दशम है या टाइ है पहाड़ की अरे मेरे को लिया गन्ना वो तो मेरे को उगलंटे इन्हीं ने दिन जीवित रे क्लास के इग्न जानने ने अरे मंग सामान इनका स्ट्रिक के बच्चे ये बात दें लिया जान अभी वो देख ला रहे हैं इनका एक पंट में करूँ बाद में सेकंड एक्सपोर्टिंग देवनी अपना है ने देवनी अपना है ने अभी कराने इधर भी नहीं मैं गिरस मटे एलिमिट दिन सीटर साथी हाय अटा यात्रा ताले की दिकराने සති 6යි 8යි අතර කාලෙකින් තමයි දෙවෙනි අපනයනේ කරන්නේ. අපි කොහොමද අර සති දෙක අපි නොසලකා හරිනවා කියලා අරක ඇතුලේ නෙන්නේ. ඒකෙන්ද නොසලකා හැතියම
ඊගවට කියනවා මේ අර වැඩිපුර ප්‍රශ්නයක් කියලා ඒක අතහැරලා දාන්න එක්සෙප්ට් කළාට පස්සේ සති 12කින් තමයි ගෙවන්නේ නැවගත නෑ සෝරි නැවගත කිරීමේ ඉඳන් සති 12කින් ගෙවන්න ඕන නැවගත කිරීමේ ඉඳන් සති 12 දැන් ෆෝවර්ඩ් එක්ස්චේන්ජ් එකේ ඉඳන් රේට් මේ කොන්ට්‍රැක්ට් එකේ ඉඳන් 6 8 කින් කරනවා ඊට පස්සේ සති 12කින් ගෙවන්න ඕන ඒ කියන්නේ 12 6 18යි 12 8යි 20යි right therefore 4 month fixed 1 month option කලින් රේට් එක තමයි එන්නේ ඈ කලින් රේට් එකම තමයි එන්නේ කලින් රේට් එකම එන්නේ එහෙනම් කරන්න බලන්න දැන් ඔගල ඉක්මනටම කරන්න බලන්න එක්ස්පෝර්ට් දෙවිනේකට උත්තර ටික දාන්න බලන්න බොහොම කලාතුරකින් ආපු ගානක් එන්නේ මොකද්ද අරකමයි එන්නේ නේ එක්ස්පෝර්ට් 1 එකම තමයි එන්නේ පැහැදිලිද පැහැදිලිද පැහැදිලි right දැන් අර වැදගත් දේ තමයි 4 month fix 1 month option එක ගන්න ඊට පස්සේ මේක අඩු කරලා මේ මේ ගැලන්ටි එක ඔක්කොම ගෙදෙද්දි කරන්න ඕන උත්තරේ ඔකයි එන්නේ ඊගොඩ අපි බලමු ආනයනේ ආනයනේ දෙන ගන්නේ සෙලින් රේට් එකද බයින් රේට් එකද ඉම්පෝට් එකද ගන්නේ සෙලින් සෙලින් රේට් එක සෙලින් ගන්න සෙලින් රේට් එක ඔය ඔන් කිව්වට ළමයි විභාගෙදී මාරු කර ගන්නවා ඒක කලබල වෙන්න එපා ඉම්පෝට් චිප් එකට කි අපි වෙන්නේ දුටුවන ගෙවීම මත ලියවිලි කොන්දේසි යටතේ සයිඩ් සයිඩ් ඩීපි ටර්ම්ස් හා සයිඩ් ඩීපි ටර්ම්ස් අමුද්‍රව්‍ය ආනයනය කළ යුතු වේ. ඉදිරි විනිමය ගිවිසුමට එළඹ දින සිට සති 4ක් 6ක් ඇතුළත නැවගත කිරීම සිදු කරන්න ඕන. ආනයන කරුවෙත අදාළ ලියවිලි ඉදිරිපත් කිරීමට තවත් සති 2ක් ගත වෙනවා. 4යි 6යි ඇතුළත නැවගත කරනවා තව සති 2ක් යනවා ආනයන කරුවට අදාළ ලියවිලි ඉදිරිපත් කරන්න. හරි නක සයිට් ඒ කියන්නේ කෙලින්ම එදාම ගෙවන්න ඕන. ඒ කියන්නේ 6යි 8යි. 6යි 8යි. 6යි 8යි කියන්නේ 8 කියන්නේ මාස දෙකයිනේ. 1 month fixed 1 month option. 1 month fixed 1 month option. එතෙන්දී අපි බලනවා ඩොලර් ශ්‍රී ලංකා රුපියස් ඩොලර් LKR spot selling එක spot selling එක වෙනවා 135.720 ඒකට ඇඩ් කරන්න ඕන 1 month fixed 1 month option එහෙනම් අපි ගන්න ඕනේ උගන්න මතක නැද්ද ඩොලර් LKR premium ද discount ද premium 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 ප්‍රීමියම් නම් අපි ඇඩ් කරනවද අඩු කරනවද ඇඩ් කරනවා ඇඩ් කරනවා එහෙනම් අපි ඇඩ් කරන්න ඕනේ 1 month එකද 2 months එකද වැඩි බැංකුවට වැඩි ලාභ 2 month එකද වැඩි ලාභ වැඩි ගන්න තියෙන එක 2 months 2 months එකද ඇඩ් වෙන්න ඕනේ ඒක 2 months එකේ ඉන්නේ 770 ඒ 770 අපි ඇඩ් කළාම 135 790ක් එනවා ඇදිලි නේද right ඊගවට යුරෝ US dollars spot rate එක ඉන්නේ 1.1610 ඒ කියන්නේ discount discount නම් අඩු වෙන්න ඕන. ඒතර බැංකුවට වැඩි වාසි කොයි එකද? බැංකුවට වැඩි වාසි selling එකේදී 2 months තව අඩු වෙනවා නේද? ඔව් ඒකෙන් අපි හරි අපි 1 month එක තමයි අඩු වෙන්නේ. හරිද? ඔගොල්ලෝ හරි ට්‍රැක් එකේ ඉන්නේ දැන් බාරෙන්න එපා මේ ලකුණු 27 යා මම මේ අහන ප්‍රශ්න වලට උත්තර දෙනවා කියන ලකුණු 27 right එකම දේ CM බෙදන්න ඕන හරිය CM බෙදුවාම 0.00 1.30 1.3 0 right මේ ගාට එනවා 1.16 0.6 8 7ක් කියලා එනවා මේක දශම ස්ථාන 4කට නේ ගන්න ඕනේ මම මේ එච්චරම වෙන්නලා තියෙන එකයි උගන්ට මේ ප්‍රශ්නයක් වෙයි කියලා
එතන 1.16 0.6 8.7 කියන එක 9 කියලා මම ගත්තා ආසන්න වශයෙන්. ඒක දන්නේ නැත්නම් අර හතර පන්ති ඉන්න ඔයගලගේ දූලගේ පුතාලගේ නෙවෙයි අහගන්න අහලා ඉගෙන ගන්න අම්මලා තාත්තලා ඒගොල්ලෝ කියලා දෙයි කොහොමද ආසන්න ගන්නට ගන්න කියන එක. එතකොට යුරෝ LKR එක ඒ කියන්නේ 135.90 වැඩි කරනවා 1.16.9 157.76.63. රයිට්. හරි. මම මෙතනින් එහාට කැන්සලේෂන් එක අද කරන්නේ නැහැ. මොකද කලබලේ කරන්න බෑ කැන්සලේෂන් එක. හොඳට ඔළුවට කාවත් ගන්න ඕන. කැන්සලේෂන් එකේ ඇංගිලි නවල ඉගෙන ගන්න ඕන. ඔක්කොම මේ උගන්නපුව මගේ Google එකේ තාමත් උගන්නනවා ඒ විදියටම හරියටම අපි හන්සිනි මේ සින්නවා දන්නේ මේ ක්ලාස් එකේ ඉන්නවනම් කියයි මම ඒකට 2012 2014 විතර 13 විතර උගන්නපු විදියට ඇඟිලි නවලත් ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ ගෝලයන්ට ඒ විදියටම උගන්නනවා වරදින්නේ නැත වරදින්නේ නැත හරිද ඒකෙන්ද අපි ඒ විදිහට කරමු ලබන සමානේ ඒක දැන් මම ඔගලන්ගෙන් කියන්නේ හෝම්වර්ක් වලට මම කියපු මේ පාඩම මේ ගණන් ටික print කරලා අරගෙන මෙතෙන්ට වෙනකන් ආපහු කරන්න මෙතෙන්ට වෙනකන් ආපහු කරන්න මේ කරලා ලියාගත් එක පැත්තකින් තියලා print කරලා ගන්න ගණන් තියා බලාගෙන මෙතෙන්ට වෙනකන් කරලා බලන්න මේ උත්තර ටික හරිද කියලා ඊට පස්සේ අපි අනිත් දවසේ කරමු පොඩි ට්‍රයි එකක් දෙන්න පුළුවන් නම් කැන්සලේෂන් එක පැත්තකින් තියලා ඊගාව ගණන් දෙකක් ට්‍රයි එකක් දෙන්න මේ ටික මෙතෙන්ට නැකන් එක්ස්පෝර්ට් දෙකයි ඉම්පෝර්ට් එකටයි ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මෙතෙන්ට නැකන් මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් කියන්න සර් මේ ගානේ මේ USD රුපියල් ශ්‍රී ලංකා රුපියලුයි යුරෝ ඩොලරුයි තිබුණේ දැන් USD රුපියල් ගත්තා පස්සේ තියෙන්නේ ඔක්කොගෙම ප්‍රීමියම් තියෙන්නේ අනිත් එකේ තියෙන්නේ ඔක්කොගෙම ඩිස්කවුන්ට් මේකේ මැද වෙනස් වුණේ සින්ස ප්‍රීමියම් ගිහිලා ආපහු ඩිස්කවුන්ට් වගේ ආව තින් කොහොමද කරන්නේ එතකොට මොකද වෙන්නේ දැන් ඒන දැන් අර සිව්මස් කියලා ගාවනේ සිව්මස් එකේදී අපිට ආවොත් එහෙම ඒ වගේ ගානකදී සිව්මස් එක ඔව් එතකොට මොකද වෙන්නේ අන්න එතකොට සිව්මස් එකේදී අපි ගන්න ඩිස්කවුන්ට් එක අඩු කරලා ගන්නවා හරිද එදින් ඩිස්කවුන්ට් එක අඩු කරලා ගන්න ප්‍රීමියම් එකල ඩිස්කවුන්ට් එක අඩු කරලා මම එකක් පෙන්නන්නම් අර ඔය ටික print කරාම ඕගොල්ලන්ට එයි මේ ගාන ටික හදද්දි මටත් ඔක හම්බුණා මේ වගේ එක ගානක් මම මේ සාමාන්‍යයෙන් ගත්තට ඒ ගණන් වෙන සම්පූර්ණව වැඩගත් ඉදිරියක් තියෙනවා මේ ඔයගේ මැදින් විනාශකත් එකක් තිබුණා 16 18යි 6 ඒක නෙමෙයි මේක දෙකම ප්‍රීමියම් තියෙන මේ දාලා පේන්නේ පෙන්නන එකේ දෙකම ප්‍රීමියම් මේකේ හතර වෙනි ගාන තියෙනවා ඔව් හතර වෙනි ගාන එනවා මේ වර මේ මේ ගාන එනවා ඩොලර් LKR එකේ 11යි 12යි ප්‍රීමියම් 12යි 13යි ප්‍රීමියම් 13යි 14යි ප්‍රීමියම් හතර වෙනි එක 14යි 12යි ඒක ඩිස්කවුන්ට් දැන් බෙර ඊගා පස්සේ එක ඩිස්කවුන්ට් මිනික් ඩිස්කවුන්ට් දැන් ඕගොල්ලෝ දාගෙන හිටියේ නැත්නම් ඕගොල්ලෝ දාගෙන හිටියේ නැත්නම් අර P එකයි D එකයි දෙයක P එකයි නේ ප්‍රීමියම් නේද ගන්න ප්‍රීමියම් කියලා එහෙම පැත්ත බලන්නේ නැහැ නේ රයිට් ඒක තමයි මම කියන්නේ ලියා ගන්න කියලා රයිට් තවම ප්‍රශ්න තියෙනවා
එහෙම වුණොත් දැන් බ සිව්මස් ආවන අපි මේකෙදි අඩු වෙන්න ඕන. දැන් අනුපාතයෙන් අඩු වෙන්න ඕන. හරි සර් තැන්කියු. මාසෙට වැඩි. දැන් තේරෙනව නේද දැන්ක? සමහරක් තියෙන. රයිට්. ඔකේ. අපි මේ ලබන සුමානේ මේ මම මේ ගණන් ටික කරනවා. කරලා මම තවගලතික කරන්න තව තව පොඩි කොටස් කීපයක් තියෙනවා. යන අතරේ මට මං හම්මේෂත් එක්ක කතා කරලා 5 දවසක් උගලන්ට දෙන්නම්. ඉතින් ගණන් ටික කරන්න. ඒක නේද පුදුම තරම් ගණන් ටික අර ෆැසිලිටි ගණන් ටික උගල කරලා තියාගන්න. මම වෙනස්වානේ වෙනකොට මම අප්ලෝඩ් කරනවා multiple choice questions විස්තර 30ක් විතර 30ක් අතර විතර වගේ ඕලුවේවත් කරන්න එක දවසක් දාගෙන අපි ඒවා discuss කරමු. ඒව හැබැයි කරන්න නැතුව නම් එන්නත් එපා. බොරුවට සහභාගී වෙන්නත් එපා. මොකද මේවා තේරුම්ක් නැහැ. එහෙම දේවල් කරලා. හරි. පුළුවන් තරම් එමු කටයුතු කරමු. හරි.